ಯೇಸುತ್ ವಾಸ್ಯದ ವಿಶ್ವಾಸ ಕರ್ಣಕನ ಅಂತ ಫಾರಾಜೆ ಆಗ್ನೆ ಹಲ್ಲೆಲೂಯ ಮತ ಜೀವಿತೇ ಜಾಗುಣ್ಣ ಓ ಹಲ್ಲೆಲೂಯ ಶುದ್ಧ ಯೋಹಾನ್ ದಾಸವೆನಿ ಪರಿಚಯದೆ ತಿಸ್ತುಂಗಿನಿ ವಗಂತಿಯ ಕೇನುವ ಶುದ್ಧ ಯೋಹಾನ್ ದಾಸವೆನಿ ಪರಿಚಯದೆ ತಿಸ್ತುಂಗಿನಿ ವಗಂತಿಯ ಕೇನುವ ಮಮ ಮೇ ಲೋಕೇನ್ ಜಾಗ್ರಹಣೆ ಕಲಾ ಯೇಸುಸ್ ವಾಸ್ಯ ಕೇವ ಮಮ ಮೇ ಲೋಕೇನ್ ಜಾಗ್ರಹಣೆ ಕಲಾ මම මොනයි මොනවද මේ ඔබට මේ හැමදේම කියන්නේ මා තුල නුඹලාට සමාදානය තිබෙන පිණිස අත්ඔසවන්න හැම කෙනෙක්ම ඔබට සමාදානය ලැබෙන්න යනවා මේ දේවල් මම නුඹලාට කියන්නේ නුඹලාට සමාදානය ලැබෙන පිණිස ලෝකේ නුඹලාට පීඩා තිබේ කවුරු හරි කිව්වනම් පීඩා නැහැ කියලා බොරුවක් කියන්නේ ඔය පීඩා තියෙනවා හැබැයි ධෛර්යමත් වෙන්න අද හැලෙලුයා මම ලෝකෙන් ජයග්‍රහණය කළා हालेलुया मम मानसेन जाग्रहणे खला मम लोकेन जाग्रहणे खला मम यक्षयागेन जाग्रहणे खला मम नपुरेन जाग्रहणे खला कुरुसेदी उन्महासेगे जीवितय पुद करमिन मिनिस मुळु मिनिस संगतियटम जाग्रहणे लबा दुन्ना अद उन्महासेव विश्वास करन हम केनेक्म जाग्रहणे लबन्न देवा अपि करमु पराजय खेला විශ්වාස කරන අයත් ඔසවන්න මා සමග ඔබට පරාජයක් එන්නේ නැහැ මගේ දරුවා අනේ පාස්ටර් බොස් කිව්වා මට එන්න එපා කියලා අද ඉඳලා වැඩට පරාජයක් ඔබට නැහැ දෙවියන් වහන්සේ ඔබ යාපතර හරවනවා දෙවියන් වහන්සේ ඔබට ඊට වඩා හොඳ දෙයක් දෙන්න යනවා දෙවියන් වහන්සේ ඔබට සැලසුම් කර තිබෙනවා හොඳ දේ යහපත් දේ සැලසුම් කර තිබෙනවා ඔබගේ ජීවිතයට අවශ්‍ය කරන හැම දෙයක්ම උන්වහන්සේ සලසා තිබෙනවා पुत्र जेसुस क्रिसुस वहांसे तुलिंग एनिसा ओबट जायग्रहणे पमनाय लंगे निक्के नाटत दिल ख्यान ओबट जायग्रहणे पमनाय विश्वे विश्वे ओबे ओबट जायग्रहणे पमनाय ओबट जायग्रहणे पमनाय हालेलुया मगे बाइबले कियनवा पुत्रानन वहांसे प्रकाश उने ए पलेवेनि योहान 3:8 पुत्रानन वहांसे प्रकाश उने मनोवटद यक्षयागे क्रिया विनाश करंटाई हालेलुया यक्ष ओबो विनाश करंट एनकोट ओबगे गलवंकार जेसुस वहांसे यक्ष विनाश करा हालेलुया कोलोसी पोते देवन परिच्छेदे पालसिनि वगंतिय केवल बलन्न ऊ लज्जा करा जायग्रहणे करा उगेन कोलोसी पोते पलवेनि परिच्छेदे 13:14 बलन्न ओबव अंधकारयेन आलोकयट गेनाव देवियन वहांसे हालेलुया शुद्ध योहान 5:24 බලන්න ඔබව මරණයෙන් ජීවණයට ගෙනාවා ආමෙන් අත් දෙකම සවන්න දෙවියන් වහන්සේට අපි নমස්කාර කරන්ට යනවා මතක තියාගන්න මම ඔබව ශුද්ධෙන් ශුද්ධ ස්ථානෙට ගෙන යන්නට යන්නේ මම ඔබව ශුද්ධෙන් ශුද්ධ ස්ථානෙට ගෙන යන්නට යන්නේ හැබැයි මිනිස්සයාට බෑ මිනිස්සයාට තමන්ගේ විහිමුත් බෑ වෙන කෙනෙක් තුලිමුත් බෑ एक के एक फुलिंग पमना ईशु दें शुद्ध स्थाने ले अंड पुलवां ये जेसुस वहाँ से के निर्मल ले वलिंग पमना ही ऐनिसा बात तो सोगे नींद ना गमं उपके खटिंग किया ना जेसुनी उपके निर्मल ले वलिंग माव पवित्र कलमेन बर उपके रही वकला हम अपापे कटमा मटा समावदुन मेन बर अमें Manak
karuni salasum obei majivita gamane vishwaya obei nirmani karuni salasum obei majivita gamane senehas galai ele aulasai sihasunadarai oba mage hadamadale senehas galai ele aulasai sihasunadarai oba mage hadamadale mage dakosava oba nam dinnemi mage hadavat patulen obe guna gayannemi mage dakosava oba nam dinnemi mage hadavat patulen obe guna gayannemi sami de mage dat kosava obava nam dinnemi mage hadavat patulen obe guna gayannemi sami de obe sparshay mata dendalena vaya innakse matula patirai niraturu obo matula rajakarai rajakarai samile obo matula rajakarai mata hange मगे दे तो सेवा आत्मस्वान्ने हम किने नाम दिन उमान सेवा हालेलुया ओबा पामनाई मटे इन्ने ओबा मगे सामदे हालेलुया मटे ओबा पामनाई आवश्यवान्ने ओबा मगे मूल मदे ओबा मगे सामदे मगे दैत तो सवा ओबव नम दिन्नेमि मगे हदवत पतुलेन ओबे गुण गायने आत्म स्वागन इन मगे दैत तो सवा ओबव नम दिन्नेमि मगे हदवत पतुलेन ओबे गुण गायने मगे दैत मगे हालेलुया ओब फामनाई मटे ओब मगे स्वामी महासे हालेलुया ओब नम दिन्नेमी
මාගේ හදවත පතුලෙන් ඔබේ ගුණ ගයන්නේ මී හැම කෙනෙක්ම දැත්තොස්වන් හැම කෙනෙක්ම ඇස්වා ගන්න මේක නිශ්චල මොහොතක් කරගන්න ඔබගේ දෙවියන් වහන්සේ හා සමග හැලෙලූයා ඔබේ මුළු හදවතින්ම හොඳට මතක තියාගන්න ජේසුස් වහන්සේව පළමු තැන කරන්න ඔබගේ ජීවිතේ ඔබගේ භාර්යාව නෙමෙයි ඔබගේ ස්වාමි පුරුෂයා නෙමෙයි ඔබගේ රැකියාව නෙමෙයි ඔබගේ මුදල් නෙමෙයි ඔබගේ වතු පිටි නෙමෙයි ඔබගේ තියන දේ නෙමෙයි ජේසුස් වහන්සේ ඔබගේ ජීවිතේ පළමුවෙනියා වෙන්නට ඕන උන්වහන්සේව පළමුවෙනියා කරන්න ඔබගේ ජීවිතේ උන්වහන්සේව ඔබගේ එකම දේ කරන්න ඔබගේ ජීවිතේ පළමුව උන්වහන්සේව හොයන කල පළමුව උන්වහන්සේගේ මුහුණ සොයන කල උන්වහන්සේගේ ධර්මිෂ්ඨකම සොයන කල අනිත් හැම දෙයක්ම එකතු වෙනවා අනිත් හැම දෙයක්ම එකතු වෙනවා රෝමාටේ 32 හැටියට උන්වහන්සේගේ පුත්‍ර ජේසුස් වහන්සේව තබා නොගෙන උන්වහන්සේව දුන්නා නම් උන්වහන්සේ ඔබට අනිත් හැම දෙයක්ම දෙනවා ඒ නිසා ඇස් වහගන්න කරුණා කළ අත් දෙකම සුවාගන්න දෙවියන් වහන්සේ තුල මේ අභිමුඛයේ ඔබගේ හැම ආශිර්වාදයක්ම ලබා ගන්න මේ අභිමුඛයේ හැම දෙයක්ම ලබා ගන්න ඔබගේ ඇදායත් ඔස්සවා ලබා ගන්න දැත්තොසවන්නේ ඔබ දෙවියන් වහන්සේට කියන ස්වාමීනි මම විශ්වාස කරනවා ඔබගේ අභිමුඛයේ මම විශ්වාස කරනවා ඔබ කෘසියට ගිය බව මම විශ්වාස කරනවා ඔබ යක්ෂයාගෙන් පරාජය කරපු බව මම විශ්වාස කරනවා මට ජයග්‍රහණය දීපු බව විශ්වාස කරනවා මා මුදවා ගත්ත බව විශ්වාස කරනවා මගේ පාපේ කුලිය ඔබ ගෙවුව බව මා විශ්වාස කරනවා මගේ ස්ථානය ගත්ත බව මා විශ්වාස කරනවා මට අද නිදහස තියෙන බව විශ්වාස කරනවා මම ස්වර්ග රාජ්‍යයට යන බව විශ්වාස කරනවා ඔබ වහන්සේ මට මාළිගා තනන බව මා විශ්වාස කරනවා ඔබ එනතුරු මම ඇදහිල්ලෙන් ඉන්නට යනවා ඔබට ස්තුති ස්වාමිනි මට ප්‍රේම කරන නිසා ඔබට ස්තුති ස්වාමිනි මට මේ විදිහට ප්‍රේම කරන නිසා මම මැරිලා ඉඳද්දී මම අභක්තිකෙක් වෙලා ඉඳද්දී මම සතුරෙක් වෙලා ඉඳද්දී මම ඈත් වෙලා ඉඳද්දී මම මැරිලා ඉඳද්දී ඔබ වහන්සේ මා වෙනුවෙන් කුරුසියට ගියා මම ඔබට ආදරේ මම ඔබට ආදරේ මං ඔබට ආදරෙයි හැලෙලූයා අත්පල්ලිය දාන්න මට සිහි වෙනවා කියන්න අපි ගායනා කරන්න යනවා පොඩි නඩි දෙකකට මට සිහි වෙනවා උන්වහන්සේ මාසි මා සුව කළ දවස මට සිහි වෙනවා ඔබ මා සුව කළ දවස මට සිහි වෙනවා ඔබ මට හඬ ගැසු මොහොත මට සිහි වෙනවා ඔබ මාවෙන් කළ දවස සිහි වන හැම මොහොත ඔබ හට මහිමයි මට සිහි වෙනවා මට සිහි සීකරන්න උන්වහන්සේ සීකරන්න කුරුසය සීකරන්න කල්වරිය හැලෙලූයා මෙතන තමයි ඔබගේ ජයග්‍රහණය සිහි වෙනවා ඔබ මාවෙන් කළ දවස සිහි වෙන හැම මොහොත ඔබ හට මහිමයි යේසුනි ඔබ මාගේ සුවය වුනි ජේසුනි ඔබ මාගේ සතුට වුනි ජේසුනි ඔබ මාගේ සෙවණ වුනි ආදරයෙන් මාගේ හද පුරවා ආදරයෙන් මට සිහි වෙනවා ඔබ මාසුව කළ දවස මට සිහි වෙනවා ඔබ මට හඬ ගැසු මොහොත මට සිහි වෙනවා ඔබ මාසුව කළ දවස සිහි වෙන හැම මොහොතක් ඔබ හට මහිමයි
බයිබලයේ කියලා මේ දේවච සරි මේ ගායනාවේ කියනවා මට සිහි වෙනවා ඔබ මා වෙන් කළ දවස කියලා වෙන් කළේ මොනවටද දන්නවද ශුද්ධව ජීවත් වෙන්න ඔබ වෙන් කළා හලෙලූයා ආලේපලක් කෙනෙක් හැටියට ජීවත් වෙන්න ඔබ වෙන් කළා දෙවියන් වහන්සේගේ දරුවෙක් හැටියට ජීවත් වෙන්නට ඔබ වෙන් කළා හලෙලූයා භක්තිවන්ත කෙනෙක් හැටියට ජීවත් වෙන්නට ශුද්ධ කෙනෙක් හැටියට ජීවත් වෙන්නට දෙවියන් වහන්සේ ඔබ වෙන් කළා අද ඔබට උන්වහන්සේගේ හඬ ඇහෙන්නට ඕන උන්වහන්සේගේ හඬ ඇහෙන්නට ඕන උන්වහන්සේ ඔබට හඬ ගැහැව්වා උන්වහන්සේ ඔබව සුව කළා මේ ස්ථානයේ ඉන්නව හතර දෙනෙක් මේ ස්ථානයේ ඉන්නව හතර දෙනෙක් ඔබට ලොකු ඔළුවක් එක්කමක් තියෙනවා ඔබට ලොකු ඔළුවක් එක්කමක් තියෙනවා හරි බරයි ඔබගේ ඔළුව හරි බරයි ඔබගේ ඔළුව ඔළුව කියන්නේ මුළු ඔළුවම නල්ල විතරක් නෙමෙයි ඔබගේ මුළු ඔළුවම බරයි ඔබට නමුත් ඔබ හොඳ දෙයක් කරා ඔබ යහපත් දෙයක් කරා ඔබ දෙවියන් වහන්සේගේ අභිමුඛයට අදාවා ඒ හතර දෙනා කරුණා කළා මා ඉදිරියට එන්න ඒ හතර දෙනා දෙවියන් වහන්සේ අද ඔබව සම්පූර්ණයෙන්ම නිදහස් කරන්නට යනවා කෝයරක ඔබගේ ආසනවලට යන්න කෝයරක ඔබගේ ආසනවලට යන්න දෙවියන් වහන්සේ දැන් ස්පර්ශ කරනවා ගායනා කරන්න අනිත් අය සබාව ගායනා කරන්න මට සිහි වෙනවා කියලා මට සිහි යේසුස් වහන්සේගේ නාමයෙන් ඔබ නිදහස් Jesus Christus wahanse ke naam mein nobani das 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 Bhagavindola paugen Jesus Christus wahanse ke naam mein nidhas Jesus Christus wahanse ke naam mein adobani das Jesus Christus වහන්සේගේ නාමයෙන් ඔබ නිදහස් සිහි වෙනවා මට ඔබ කළ ක්‍රියාව ඔබගේ ලේ වැගිරීම මට සිහි වෙනවා ඔබ කුරුසයට ගිය හැටි මට සිහි වෙනවා ස්වාමිනී ඔබ යන ගැස්සු හැටි මට සිහි වෙනවා ඔබ මට ජයග්‍රහණය දීුන හැටි මට සිහි වෙනවා නිදහස් ඔබ ඔබ නිදහස් මට සිහි වෙනවා ඔබ මා සුව කළ දවස හැලෙලූයා එදා අවුරුදු 2000කට ප්‍රථමයෙන් ඔබ මාව මට සිහි වෙනවා ඔබ මාවෙන් කළ දවස සිහිවන හැම මොහොතක් ඔබ හට මහිමය මට සිහි වෙනවා ඔබ මාවෙන් කළ දවස ඵලයන් මේ ශරීරේ ඵලයන් මේ ශරීරේ Jesus wahanse ke naam mein nivathya Jesus wahanse ke naam mein nivathya mula karanne pa me sharire Jesus wahanse de bar me sharire Jesus wahanse de bar har mahime hallelujah Jesus ni oba mage suaye uni Jesuni oba mage satura uni Jesuni oba mage sevana uni adarayen mage hada purava adarayen mage hada purava Hallelujah මට සිහි වෙනවා ඔබ මා සුව කළ දවස කිදෙනෙක් විශ්වාස කරනවාද කල්වාරි කුරුසේ Hallelujah සාපේ ඉවත් වෙච්ච දවස විශ්වාස කරන්න પરම්පරාගත රෝග ඉවත් වෙනවා ඔබගේ ශරීරයෙන් Hallelujah ආතරයිටිස් ඉවත් වෙනවා Amen Hallelujah වකුගඩු රෝග ඉවත් වෙනවා දැන්
Jesus vaasthake amen. Thank you father. Hallelujah. Shuddhaatman vaasthake kiyana mata yaakna karanna kiyala obage ass wala durulathaweta. Hallelujah. Man ass wahagena inne. Obata thiyenne dakunata osawanna pamanai. Obata thiyenne dakunata osawanna pamanai. Man yaakna karala iwurunata passe. Obage Bible walata arala balanda obage ass wunada naddha kiyala. Sounana अभी सभा यूरना मत दुगे ने विल किया न मगे दिव्यान वहाँ से मावस्सु करा के ला अभी दंग यातना करूं पियान ने उपटाने को वार एक स्तुति में अब ओबाई दखिन्ने ओबाई ऐदहिल्ल दखिन्ने ऐदहिल्ल देख काम ऐदहिल्ल टक प्रतिचार देने वहाँ से स्वामी वहाँ से ऐदहिल्ल देख कहम थैनमन नेवतुना नेवतिल क्यों अम में इस्राएल वलो देख लने में वगे ऐदहिल्ल के स्वामी वहाँ से अद मगे सभा अद मे दरुअन गे जीवित बलिंगो बटे ऐदहिल्ल हमें ने फिर से यातना करना यह विश्वास करना ओबे जेहोवा राफा बाव यह विश्वास करना ओबे वचने वाय ऐट सुवेदन बाव यह विश्वास करना ओबे लबु कसबहारी ने ऐट सुवेतीन बाव यह विश्वास करना ओबे लबु त्वाल वली ने ऐट सुवेतीन बाव दें स्वामिनी स्पर्श कल मैन बाव ओबे स्वामी नहस ओबे के बाले स्वामी नहस ओबे के आधिपत्य ओबे सभा बट दुन्ना ओबे के आधिपत्य सभा बट दुन्ना जेसुस महस के नामे सुवेतीन वकेला अदयागे विश्वास स्वर्गीय विपाक दाने कल मैनव येसुस वहांस के नामे आमेन करुणा कर वाड़ी वेन करुणा कर वाड़ी वेन येसुस वहांस के निर्मल नामे बैठने दिन ना तो गेन गेन बैठने दिन मगधी अल्लाह ने पा मगधी अल्लूत पड़ने के ने हिमीत वर्तन येसुस वहांस के नामे येसुस क्रिसुस वहांस के नामे निधासुना अतुलांते सिद्ध पिटते दे, जेसुस वांसे के नामे, आमें, हालेलुया, देवियाँ वहाँ से रसूदी बेवा, आमें, प्रेज गॉड, देवियाँ वहाँ से के अभिमुखे इतामत बलासनाएं, आमें क्या अन्न, हालेलुया, वह इन नबड़ा प्यार जोनी, स्वे मुकद, बाले नामे, वैन कं, लस्सन में सॉफ्ट के गान, बाले नामे, स्वे नामे balaya e naame ugalanda danna soft sing karana suya e naame balanna me avakashaya balanna suya ena avakasha jaya e naame obata alepe deethana adiyan mahasa balaya e naame eka naame ayabai बाइबल आदरित दिव्यान महास के वचने आदरित दिव्यान महास के पानी विडेट बाइबले किनो फानी विडे अहंड अहंड थमाई उबगे ऐदहिल्ल वैडी वेन्नते आन्ने केला रोम दाहे दाहते किनो उब फानी विडे अहंड अहंड थमाई उबगे ऐदहिल्ल वैडी वेन्नते आन्ने होंदे ताहा गान्न पास्ट के नेक्को दीला तियन्ने पास्ट के पस्सें ओगलांट एंदने में पास्ट के नेक्को दीला तियन्ने उबगे ऐदहिल्ल वैडी करन उबगे ऐदहिल्ल वैडी करपुवाम उब ए ऐदहिल्ल करन कोटगेन उब हास्कम लबा गान्नवा आमेन हालेलुया मनुष्य कावा मालुए किल्लगना मालुए किल्लगना आप में यह मालुआ दुन्दन है यह गिनिच्चा तुषार गिनिए ना होगे मुहूत तक गिनिच्चा मालुआ लान इस तरह तमाय पास तो तुषार मालुआ लान निके देंगे अन्ने देंगे अल्लान ने मिनिस्सु मालु मालुआ लान ने एको दोलट गिया एको ऐलट गिया एको मुहूत तक गिया मालु अल्लान है टिके ला दुन्ना आमेन क्या इट पास तुषार गावटे आए
මාළු අල්ලන්න දන්නවා. ඒ වගේ ඔයාටත් මම ඇදහිල්ල කියා දෙන්නම්. ආමෙන්. පණිවිඩය ලැබෙන්න ලැබෙන්න තමයි ඔබට ඇදහිල්ල ලැබෙන්න යන්නේ. ඇදහිල්ල වැඩි වෙන්න යන්නේ පණිවිඩය අහන්නාන්. වචනේ අහන්න අහන්න තමයි ඔබගේ ඇදහිල්ල වැඩි වෙන්න යන්නේ. ශුද්ධ යොහන් 6:63 කියනවා මේ වචනේ තමයි ජීවනය තියන්නේ. මේ වචනේ ජීවනේ තියෙන. ඒ නිසා මේක පාස්ටර් නෙවිල්ගේ පණිවිඩයක් නෙමෙයි. මේක දෙවියන් වහන්සේගේ පණිවිඩය. දෙවියන් වහන්සේ එක දෙයක් තියෙන්නේ. මාව පත් කරලා තියෙනවා ඔබගේ ආත්මික පියා හැටියට මේ වචනේ ඔබ වෙත ගෙන එන්නට. ඒ ගෞරවය විතරක් මට දෙන්න. නමුත් දෙවියන් වහන්සේට අහුම්කම් දෙන්න. දෙවියන් වහන්සේ අද ඔබගේ ජීවිතේ බලවත් දේ කරන්න යනවා. එහෙමයි නේද? දෙවිඳුන් බලවත් ක්‍රියා සමදාම මා දකින්වා දෙවිඳුන්ගේ පුදුම ක්‍රියා සමදාම මට පේනවා අද කීදෙන කාසුද බලවත් ක්‍රියා ඔබගේ ජීවිතයේ සිදු වෙනවාට ආමෙන් හැලෙලූයා ඉහළ අහසේ Polo thale, futuma de devindun karai. Ihala hase ka umhase ke, polo thale umhase ke hallelujah. Futuma de devindun karai. Viswas karno adu bama samag obge jeevithe adu futuma deyak karanta. Hallelujah. Obave putuma hoyagena. Obave salakunu hoyagena. Obave haaskam hoyagena sidu wenawamai. Ai Jesus wahanse vetara yana kisi kenekun wahanse kavadavat ahaka damme ne. Api Bible walata perlamu Devani Petrus pote palaweni parichchede 3 weni wagantiyata. Devani Petrus pote palaweni parichchede 3 weni wagantiyata. Langa inna ayata kiya denna koheda Bible e tiyenne kiyala Devani Petrus. Mokada e aya samahara welawata langa di sabhawata aapu aya. ලංගදී ජේසුස් ක්‍රිස්තුස් වහන්සේ පිළිගත් අය කරුණාකරන මේ ප්‍රේමය ඇති කරගන්න මේ ස්වභාවයේ මේ පංගුකාරකම ඇති කරගන්න ආදරය කරන්න ඔබගේ සිස්ටර්ට ආදරය කරන්න ඔබගේ බ්‍රදර්ට ආදරය කරන්න ඔබගේ සහෝදරයාට මේක ඔබ තනියෙන් ස්වර්ග රාජ්‍යයට යන්න ගමන ගමනක් නෙමෙයි ඔබ හානිත් එක්ක අනිත් එක්කනාවක් දුර්වල කෙනාවක් ඔබ අරගෙන යන්නට ඕන ආමෙන් කියන්න හාලෙලූයා අතින් අල්ලගෙන යන්න ඕන භාර්යාව මෙහෙ තියලා ඔයාට ස්වර්ග රාජ්‍යයට ගිහිල්ලා වැඩක් නැහැ ස්වාම පුරුෂයා මෙහෙ තියලා වාස ස්වර්ග රාජ්‍යෙට ගිහිල්ලා වැඩක් නැහැ ගෙනියන්න යාවක් ආමෙන් ස්වර්ගයේදී ඔබ හඳුනා ගන්න යනවා මුහුණ දෙවනි පේත්‍රස් පළවෙනි පරිච්ඡේදයේ තුන්වෙනි වගන්තියෙන් පණිවිඩය දෙවියන් වහන්සේ දීලා කිව්වා ඔබට අවශ්‍ය කරන සියල්ලම දෙවියන් වහන්සේ දී තිබෙනවා මගේ දරුවා අද මේ පණිවිඩය අරගෙන ගෙදර යන්න මේ බලන්න බයිබලයේ කියන හැටි මක්නිසාද තමන් වහන්සේගේ මහිමයෙන් සහ ගුණවන්ත කමෙන් සෝරි ගුණවන්ත කමෙන් අප කැඳවාගත් තනන් වහන්සේ ගේ දැන ගැනීම උන්වහන්සේ දැන ගැනීම කරන කොටගෙන මයිකට පස්සේ එන්නම් උන්වහන්සේගේ දිව්‍ය බලෙන් ජීවිතයට හැම කෙනෙක්ම කියන්න ජීවිතයට කියලා ජීවිතයටත් දේව භක්තියටත් අදාළ වූ සියලු දේ අපට දී තිබේ මම කිව්වේ දෙනවා නෙමෙයි බයිබලයේ කිව්වේ දෙනවා නෙමෙයි බයිබලයේ කිව්වේ දීතිබේ කියා මොනවද දීතිබෙන්නේ සියලු දේ හැම කෙනෙක්ම කියන්න සියලු දේ කියලා සියලු දේ මොනවට සියලු දේද ජීවිතයට සියලු දේ පාස්ටර් බයිබලයේ කියනවා ජීවිතයට අවශ්‍ය සියලු දේ මට දීතිබෙනවා කියලා ඉතින් මට නෑනේ විශ්වාස කරන්න කොහොමද ඔබට ලැබෙන්න යන්නේ කියලා අද දෙවියන් වහන්සේ ඔබට කියා දෙන්න යනවා කොහොමද ඔබට ලැබෙන්න යන්නේ කියලා මක්නිසාද තමන් වහන්සේගේ මහිමෙන් කාගේ මහිමේද දෙවියන් වහන්සේගේ මහිමේ කාගේ ගුණවන්තකමද දෙවියන් වහන්සේගේ ගුණවන්තකම කවුද අපිව කැඳවාගත්තේ කැඳවාගත් තනන් වහන්සේගේ දැන ගැනීම කරන කොටගෙන මම පස්සේ එන්නම් ඔය දැන ගැනීමට උන්වහන්සේගේ දිව්‍ය බලයෙන් හැම කෙනෙක්ම කියන්න දිව්‍ය බලයෙන් කියලා මේ මනුස්ස බලයෙන් නෙමෙයි මනුස්ස ඉන්ෆ්ලුවන්ස් එකෙන් නෙමෙයි ආ තව කෙනෙක්ගේ දැන ගැනීමෙන් නෙමෙයි සල්ලි වලින් නෙමෙයි මුදල් වලින් නෙමෙයි ආ ඒ කිසිම වෙන බලයකින් නෙමෙයි දිව්‍ය බලය කියලා කියන දෙවියන් වහන්සේගේ බලයෙන් දෙවියන් දිව්‍ය බලයෙන් අපිට මොනවද ලැබෙති වෙන්නේ මේ ජීවිතයට අවශ්‍ය කරන හැම දෙයක්ම ජීවිතයට අවශ්‍ය සියලු දෙයක්ම අපට දෙවියන් වහන්සේ දී හමාරයි හල්ලෙලූයා දෙවියන් වහන්සේට ස්තුති වේවා අපි පළවෙනි වගන්තියට පෙරළමු අපි පළවෙනි වගන්තියට පෙරළමු මේ දෙවනි පේතෘස් පොත පොඩ්ඩක් ඔබට මට ඒ හැඳින්වීමක් කරන්නට ඕන
නැත්නම් මගේක දාන්න ස්ලයිඩ් එක දාන්න පළවෙනි වගන්තියේ කියනවා අපිට බලන්න කවර බයිබලේ බලන්න පළවෙනි වගන්තිය බලන්න ඔතන ලස්සන ඔය ඇදහිල්ල ඇදහිල්ලට විශේෂ පාදයක් දාලා තියෙනවා මොන ඇදහිල්ලද ඔකට කියන්නේ ආ අනර්ග ඇදහිල්ල හැලෙලූයා අනර්ග ඇදහිල්ලක් දී තිබෙනවා මේ මෙසියාස් වහන්සේ නැත්නම් මෙසායා නැත්නම් ගැලවුම් කාර්යා නැත්නම් මේ තනන් වහන්සේ නැත්නම් මේ ජේසුස් වහන්සේ නැත්නම් මේ ස්වාමින් වහන්සේ උන්වහන්සේ අපට අනර්ග ඇදහිල්ලක් දී තිබෙනවා ආමෙන් කියන්න හැලෙලූයා දෙවනි පදේ කියනවා අපිට අනුග්‍රහයක් දී තිබෙනවා අපිට සමාදානයක් දී තිබෙනවා කියලා දැන් අපි ඉන්නේ තුන්වෙනි වගන්තිය අපිට කියනවා ජීවිතයට දේව භක්තියට අවශ්‍ය කරන හැම දෙයක්ම අපට දීලා හබාරයි කියලා හැලෙලූයා ඒ වගේම හතරවෙනි වගන්තිය කියනවා අපිට දේව ස්වභාවයක් දෙවියන් වහන්සේ දී හමාරයි කියලා මෙන්න මේක තමයි දැන් පේතෘස් දැන් කියන්න හදන්නේ ඔක්කොටම ඔයාට ඇදහිල්ල තියෙනවා අනර්ග ඇදහිල්ල තියෙනවා ජේසුස් වහන්සේ ගැන ඔයාට අනුග්‍රහය තියෙනවා ඔයාට මේ වටින් නැති දේවල් ඔයාට හම්බ වෙනවා ඔයාට අවශ්‍ය කරන සමාදානෙ හම්බ වෙනවා ඔයාට අවශ්‍ය කරන ජීවිතයට අවශ්‍ය කරන හැම දෙම හම්බ වෙනවා දේව භක්තියට ඔයාට දේව භක්තියෙන් ජීවත් වෙන්න ඔයාට අවශ්‍ය කරන දේ ඔයාට හම්බ වෙනවා දේව ස්වභාවයත් ඔයාට හම්බ වෙනවා ඇයි ඔයා ජේසුස්වහන්සේගෙන් ඉපදිලා ඉන්න නිසා ඔයාට දේව ස්වභාවයත් ලැබෙන මේ ඔක්කොම ලැබෙන්න යන්නේ ජේසුස් වහන්සේව දැන ගැනීමෙන් ආමෙන් කියන්න මෙසායා දැන ගැනීමෙන් නැත්නම් ගැලවුම් කාර්යා දැන ගැනීමෙන් හැලෙලූයා ආමෙන් ට්‍රාන්ස්ලේටින් හැලෙලූයා දැන් මෙතන කතා කරා වචන දෙකක් එකක් තමයි ජීවණය අනිත් එක තමයි මොකද්ද තුන්වෙනි වගන්තියේ වචන දෙකක් අපි කතා කරනවා අපි අද වචන දෙකක් මෙනෙහි කරන්න යනවා එකක් තමයි ජීවිතයටත් අනිත් එක මොකද්ද කිව්වේ දේව භක්තියටත් ජීවිතයටත් දේව භක්තියටත් ඒ නිසා අපි මෙන් ජීවිතය ගැන කතා කරන්න යනවා මේ ජීවිතය මම ඔබට කිව්වා වගේ මේ ජීවිතය නැත්නම් ජීවණය ජීවිතයේ ජීවණය මේවා ඉතාමත්ම වැදගත් දේවල් ජීවිතයට අපිට බලයක් අවශ්‍යයි අපිට බලාපොරොත්තුවක් අවශ්‍යයි ජීවත් වෙන්නට ඒක නිසා තමයි මම ඔබට කියා දුන්නේ ශුද්ධෝ යොහාන් 10 වෙනි පරිච්ඡේදයේ 10 වෙනි වගන්තියෙන් සොරා ආවේ සොරකම් කරන්නට සොරා ආවේ විනාශ කරන්නට නමුත් මං ආවේ ජේසුස්වහන්සේ කිව්වා ඔබට ජීවණය දෙන්නට ඉඳගන්න ජීවණය දෙන්නට ජීවණය අධික ලෙස දෙන්නයි කියලා එතකොට මේ ජීවණය මම ඔබට කියන මේ ජීවණය මේ ක්‍රිස්තියානි ජීවණය මේ ජේසුස්වහන්සේව දැනගැනීමෙන් ඔබට ලැබෙන ජීවණය ඔබගේ වැටුපකින් වැටුපක් දක්වා බලාගෙන ඉඳලා ඇඩ්වාන්ස් එක අරගෙන පඩි අර පඩි හම් වෙනකම් බලන් ඉඳලා එහෙම ඉන්න ජීවිතයක් නෙමෙයි අධික ලෙස ජීවනයක් අනර්ග ජීවිතයක් හැලෙලූයා ඔබට බලෙන් පිරි ජීවිතයක් ආශිර්වාදයෙන් පිරි ජීවිතයක් සැපීමෙන් පිරි ජීවිතයක් සුවයෙන් පිරි ජීවිතයක් හැලෙලූයා හිස්කමකින් තොර ජීවිතයක් හිඟකමකින් තොර ජීවිතයක් අනර්ග ජීවිතයක් උසස් ජීවිතයක් හැම කෙනෙක්ම කියන උසස් ජීවිතයක් කියලා උසස් ජීවිතයක් දෙවියන් වහන්සේ ඔබට දී තිබෙනවා ශුද්ධෝ යොහාන් 17ට පෙරලන්න ශුද්ධෝ යොහාන් 17 වෙනි පරිච්ඡේදයේ ජේසුස් වහන්සේ තාත්තට යාඥා කරා තාත්තට යාඥා කරද්දී කියපු වචනයක් තමයි දෙවෙනි වගන්තිය 17 වෙනි පරිච්ඡේදයේ දෙවෙනි වගන්තිය ඔබගේ පුත්‍රයාට ඔබ දුන් සියල්ලන්ට ඔහු විසින් සදාකාල ජීවනය දෙන පිණිස අන්නේ ජීවනය මොන වගේ ජීවනයක්ද සදාකාල ජීවනයක් ආමෙන් කියන්න සදාකාල ජීවනය දෙනු පිණිස ඔබ සියලු මනුෂ්‍යයන් කෙරෙහි ඔහුට බලය දුන්නා. ජේසුස් වහන්සේට දෙවියන් වහන්සේ බලය දුන්නා හැම කෙනෙකුටම ජීවනය දාණය කරන්නට. ආමෙන් කියන්න හැලෙලූයා. ජේසුස් වහන්සේගේ යාඥාව තාත්තට යාඥා කළා යා කියනවා තාත්තේ ඔයා මාව මේ ඌවේ මේ මේ පොළොවට මොනවටද මිනිස්සුන්ට ජීවනය දෙන්න. මිනිස්සු මාව විශ්වාස කරොත් ඒ අයට ජීවනය ලැබෙනවා. මිනිස්සු මාව විශ්වාස කරොත් එයාට ජීවනය ලැබෙනවා මොන ජීවනයද ලැබෙන්නේ සදාකාල ජීවනය ලැබෙනවා කිව්වා ආමෙන් කියන්න අනර්ග ජීවිතයක් දෙවියන් වහන්සේ ඔබ හැම කෙනෙකුටම දෙන්නට යනවා උසස් ජීවිතයක් දෙවියන් වහන්සේ ඔබ හැම කෙනෙකුටම දෙන්නට යනවා එතකොට දැන් අපි කතා කරා පේතෘස් කියනවා ජීවිතයට අවශ්‍ය කරන දේ ඒ වගේම ඔබ දේව භක්තියට අවශ්‍ය කරන දේ දෙවියන් වහන්සේ ඔබටයි මටයි දී තිබෙනවා කියා දැන් මේ දේව භක්තිය කියලා කියන්නේ ක්‍රිස්තුස් වහන්සේ වාගේ වීමයි දේව භක්තිය ඔක ඉංග්‍රීසි වචනේ ඇත්තෙම godliness ඉංග්‍රීසි වචනේ godliness godliness කියලා කියන්නේ දෙවියන් වහන්සේ වගේ කියන එක නැත්නම් ක්‍රිස්තුස් වහන්සේ වගේ කියන එක එතකොට මේ ක්‍රිස්තුස් වහන්සේ වගේ කරවන්න තමයි අපිව දෙවියන් වහන්සේ සැලසුම් කරේ 2 කොරින්ති 3 වෙනි පරිච්ඡේදයේ
18 වගන්තිය කියනවා අපි සියල්ලෝද මේ මුහුණේ වැස්මක් නැතුව මේ ස්වාමින් වහන්සේගේ තේජස කැඩපතකින් මෙන් දක්වමින් ආත්මයන් වහන්සේ වන ස්වාමින් වහන්සේ කෙරෙන් තේජසින් තේජසට එම ස්වරූපයට මොන ස්වරූපයටද ක්‍රිස්තුස් වහන්සේගේ ස්වරූපයට කාගේ ස්වරූපයටද පුතාගේ ස්වරූපයට කාගේ ස්වරූපයටද දෙවියන් වහන්සේගේ ස්වරූපයට කාගේ ස්වරූපයටද ස්වාමින් වහන්සේගේ ස්වරූපයට ඔබට දේව භක්තිය කියලා කියන්නේ දෙවියන් වහන්සේගේ වගේ වීමට නැත්නම් ක්‍රිස්තුස් වහන්සේ වගේ වීමට නැත්නම් ක්‍රිස්තුස් වහන්සේගේ ස්වභාවය ලැබීමට ක්‍රිස්තුස් වහන්සේගේ වගේ ස්වරූපය ලැබීමට ක්‍රිස්තුස් වහන්සේ මොනවද මේ පොළවේ කරේ හොඳ දේ කරේ යහපත් දේ කරේ ඔබටත් ඒවා කරන්න පුළුවන් වෙන්ටයි දෙවියන් වහන්සේ සැලසුම් කරේ හැලෙලූයා ඔබත් ක්‍රිස්තුස් වහන්සේගේ පංගුකාරයෙක් වෙන්ටයි ඔබත් ප්‍රේමෙන් පිරලා ක්‍රියා කරන්ටයි ඔබත් ප්‍රීතියෙන් පිරලා ක්‍රියා කරන්ටයි ඔබත් සමාදානයෙන් පිරලා ක්‍රියා කරන්ටයි මේක තමයි උන්වහන්සේගේ මේ ජීවනය මොන ජීවනයක් දෙන්නේ ප්‍රීතියෙන් පිරි ජීවනයක් ඔබට ලැබෙන්න යනවා කියන්නේ ළඟින් ඉන්න කෙනාට අත දෙල ඔබට ප්‍රීතියෙන් පිරි ජීවිතයක් ඔබට සැනසීමෙන් පිරි ජීවිතයක් ඔබට සුවෙන් පිරි ජීවිතයක් ඔබට ආශිර්වාදයෙන් පිරි ජීවිතයක් ඔබට සැපීමෙන් පිරි ජීවිතයක් ඔබට දරුවන්ගෙන් පිරි ජීවිතයක් හැලෙලූයා ඔබට හැම කෙනෙක්ගෙන්ම ප්‍රේමය ලබන්න පුළුවන් ජීවිතයක් දෙවියන් වහන්සේ ඔබට දාන්නේ කරන්ට යනවා ජේසුස් ක්‍රිස්තුස් වහන්සේට මිනිස්සයා ප්‍රේම කරා වගේ ඔබට ප්‍රේම කරන්ට යනවා ක්‍රිස්තුස් වහන්සේගේ ස්වරූපයෙන් අන්නායට ප්‍රේම කරන්ට අන්නායට උදව් කරන්න අන්නායට උපකාර කරන්න අන්නායට ආශිර්වාද කරන්න දෙවියන් වහන්සේ ඔබට වරම දෙන්නට යනවා ආමෙන් කියන්න හැලෙලූයා තීතස් පොතේ පෙරලන් තීතස් පොතේ දෙවන පරිච්ඡේදයේ ඒ 12 වෙනි වගන්තිය සහ 13 වෙනි වගන්තිය කියනවා තීතස් පොතේ දෙවන පරිච්ඡේදයේ 12 වෙනි වගන්තිය බලන්න මීට පස්සේ දැන් මේ දෙන ජීවිතය ගැන මම මේ කතා කරන්නේ ඔබට දෙවියන් වහන්සේ මේ දෙන ජීවිතේ නිසා ඔබට පුළුවන් වෙනවා අභක්තික කමට එපා කියන්න ආමෙන් කියන්න හැලෙලූයා අශුද්ධ කමට එපා කියන්න පුළුවන් ලෞකික තෘෂ්ණාවලට එපා කියන්න පුළුවන් වෙන්න ඔබට ශක්තියක් දෙවියන් වහන්සේ දෙන්නට යනවා බයිබලයේ කියනවා අභක්තික කමද ලෞකික තෘෂ්ණාද එපා කර හැලෙලූයා මේවා එපා මාංශේ එපා මාංශේ තෘෂ්ණා එපා ලෞකික දේ එපා ද්‍රව්‍යමය දේ එපා නමුත් ආශිර්වාදලත් බලාපොරොත්තුවක් ඔබට දෙන්නට යනවා දෙවියන් වහන්සේ ධර්මිෂ්ඨ ලෙස ජීවත් වෙන්නට භක්තිවන්ත ලෙස ජීවත් වෙන්නට ජේසුස් වහන්සේගේ ස්වභාවයෙන් ජීවත් වෙන්නට අවශ්‍ය කරන හැම දෙයක්ම පේතෘස් කියනවා ඔබට හැබිලා ලැබිලා ඉවරයි ඒව ලැබිලා ඉවරයි මේ ලෝකේ ඔබට අවශ්‍ය කරන්නේ මොනවද ඔබට අවශ්‍ය කරන්නේ ජීවනය ඔබට අවශ්‍ය කරන්නේ උසස් ජීවිතයක් ඒක දීලා ඉවරයි ඔබට අවශ්‍ය කරන්නේ මොනවද ඔබට අවශ්‍ය කරන්නේ මේ ලෝකයේ තෘෂ්ණා එපා කරලා ධර්මිෂ්ඨ ජීවිතයක් ගත කරන්නටයි ජේසුස් වහන්සේගේ ස්වභාවයෙන් ඉන්නයි ඒකත් දීලා ඉවරයි මේ ලෝකේ ඔබට අවශ්‍ය කරන හැමදේම දෙවියන් වහන්සේ දීවමාරයි ආමෙන් කියන්න එතකොට ඔබ අභක්තික කමට සහ ලෞකික තෘෂ්ණාවලට එපා කරලා ඔබ ධර්මිෂ්ඨවයි භක්තිවන්ත ලෙසයි ඉන්නට යනවා තීතස් දෙවන පරිච්ඡේදයේ 12 13 හැටියට ඊළඟ වචනේ හැලෙලූයා ඊළඟ වචනේ දෙවනි පේතෘස් 3 වෙනි පරිච්ඡේදයේ 11 වෙනි වගන්තිය දෙවනි පේතෘස් 3 වෙනි පරිච්ඡේදයේ 11 වෙනි වගන්තිය කියනවා මේ සියල්ල මෙසේ නාස්තිවන්ට තිබෙන බැවින් නුඹලා දෙවියන් වහන්සේගේ දවස පැමිණීම බලා සිටමින්ද ඒ ගැන උනන්දුව ක්‍රියා කරමින්ද සියලු ආකාර ශුද්ධ වූ හැසිරීම හැම කෙනෙක්ම කියන්න ශුද්ධ වූ හැසිරීමෙන් කියලා අන්න ඔබට මේ ලෝකේ ශුද්ධව හැසිරෙන්නට ජේසුස් වහන්සේගේ ස්වභාවය දෙවියන් වහන්සේ ඔබට දී තිබෙනවා මගේ දරුවනි ප්‍රිය දරුවනි ආදර දරුවනි කරුණාකර ඔබගේ මුඛයෙන් වැරදි දෙයක් පිට වෙනකොට අශීලාචාර දෙයක් පිට වෙනකොට කරුණාකරලා ඒක හදාගන්න මේ වචනේ විශ්වාස කරන්න මට ශුද්ධව හැසිරෙන්නට දෙවියන් වහන්සේ බලය දී තිබෙනවා කියලා මට දෙවියන් වහන්සේ බලය දී තිබෙනවා ශුද්ධව හැසිරෙන්නට ඒ නිසා මගේ කටින් පිට වෙච්ච වචනේ වැරදි රාත්‍රියට යාඥා කරද්දී ඒවා ගැන පසුතැවිලි වෙලා යාඥා කරන්න විශ්වාස කරන්න භක්තිවන්ත කමෙන් ඔබට ඉන්න දෙවියන් වහන්සේ වරම දී තිබෙනවා ශුද්ධව හැසිරීමෙන් ඉන්න දෙවියන් වහන්සේ ඔබට බලය දී තිබෙනවා ආමෙන් කොයි ආකාර ආයවල්ව සිටින්න ඕනද අපි පේතෘ සහන අපි කොයි වගේ මිනිස්සු වෙන්න ඕනද අපි ඇයි අපි ශුද්ධව හැසිරෙන්නට ඕන අපි ශුද්ධව ජීවත් වෙන්න ඕන දෙවියන් වහන්සේ ශුද්ධ නම් අපි ශුද්ධ වෙන්නට ඕන ඇයි අපි උන්වහන්සේගේ ස්වභාවයෙන් ඉන්නේ මං කිව්වේ 4 වෙනි වගන්තිය
දෙක පේතෘස් පළවෙනි පරිච්ඡේදයේ 4 වෙනි වගන්තිය කිව්වා අපිට උන්වහන්සේගේම ස්වභාවය දී තිබෙනවා උන්වහන්සේගේම ස්වභාවය දී තිබෙනවා නම් අපිට අශීලාචාරකම් කරන්න බෑ වැරදි වචන එන්න බෑ අපිට නපුරුකම් කරන්න බෑ අපිට සටන් කරන්න බෑ අපේ සහෝදර සහෝදරයන් එක්ක ගහ ගන්න බෑ අපේ පාස්ටර්ලත් එක්ක වැඩිමහල්ලන් එක්ක ඇදහිලිවන්තයන් එක්ක අපිට මේ වගේ වෛරකම් තියාගන්න බෑ ක්‍රෝධ තියාගන්න බෑ එහෙනම් අපි ප්‍රේමයෙන් ක්‍රියා කරන්න ඕනේ ප්‍රේමයෙන් ක්‍රියා කරන්නට නැත්නම් සුද්ධෝ හැසිරීමෙන් ජීවත් වෙන්න දෙවියන් වහන්සේ ඔබටයි මටයි වරම දී තිබෙනවා ආමෙන් කියන්න හලෙලූයා එතකොට මේ ජීවනයේ පැමිණෙන්නේ කොහෙන්ද පාස්ටර් මේ ජීවනයේ පැමිණෙන්නේ කොහෙන්ද හොඳට අහගන්න මේක ඔබට උපයා ගන්න බෑ ආමෙන් මේ ජීවනය ඔබට උපයා ගන්න බෑ මේ ජීවනය දැන් පේතෘස් කිව්වේ අපට දී තිබේ කියලා හැම කෙනෙක්ම කියන්නේ දී තිබේ කියලා දී තිබේ කවුද දී තිබෙන්නේ අපට දී තිබෙනවා දෙවියන් වහන්සේ එතකොට මරණයෙන් අපව ගලවා ගත හැක්කේ කාටද අපිට අපිව මේ බලන්න මේ මනුස්සයාට තියෙන්නේ මොන වගේ ජීවිතයක්ද දිරා යන ජීවිතයක් තරහ වෙන්න එපා ඔබ කිව්වම කිව්වට ඔබයි මමයි 70ක් 80ක් 82ක් 83ක් දුන්නන් පස්සේ යන්න වෙනවා අපි මැරෙනවා මැරෙන જાතිය නාස්ති වෙන જાතිය කුණු වෙන જાතිය ඒ જાතිය තමයි මේක මේ මනුෂ්‍යය කියන දේ මේ ජීවිතය කියන දේ ඒ දැන් මේකෙන් ජයග්‍රහණය කරා කෙනෙක් මේ කුණු වීමෙන් ජයග්‍රහණය කරා කෙනෙක් හලෙලූයා මේ නැතිවීමෙන් ජයග්‍රහණය කළා කෙනෙක් මේ මරණයෙන් ජයග්‍රහණය කළා කෙනෙක් හලෙලූයා යා කියනවා මං ඔයාලට ජීවනය දෙන්නට යනවා මං ඔයාලට ජීවනය දෙන්නට යනවා ජීවනය දෙන්නට යනවා නෙමෙයි දැන් අපිගෙන ගන්නෙ ජීවනය දී තිබේ කියලා හලෙලූයා අපට දී තිබේ කියලා එතකොට මරණයෙන් අපිව ගලවා ගන්න පුළුවන් කාටද මං එයාව දැන් ඔබට හඳුන්වා දෙන්නම් ඒක ලැබෙන්නේ දෙවියන් වහන්සේගෙන් ආමෙන් හලෙලූයා ලියා ගන්න මේවා ලියා ගන්න මේක තමයි ක්‍රිස්තුස් වහන්සේගේ බලය ඒ කියන්නේ ඔබට උපයා ගන්න බෑ මේ ජීවනය ක්‍රිස්තුස් වහන්සේට පමණයි මේ ජීවනය දෙන්න පුළුවන් ඒක නිසා තමයි බයිබලයේ සුද්ධෝ යොහාන් 1:4 ලියා ගන්න සුද්ධෝ යොහාන් 1:4 කියනවා උන්වහන්සේ තුල ජීවනය තිබුණේ කියලා උන්වහන්සේ තුලයි ජීවනය තියෙන්නේ කාගාවක් නැව ජීවනය ආමෙන් සුද්ධෝ යොහාන් 5 පරිච්ඡේදයේ 24 වෙනි වගන්තිය කියනවා ඔබ මාව විශ්වාස කරනවාද මගේ වචන අනුව ජීවත් වෙනවාද ඔබ මරණයෙන් ජීවනයට පැමිණ තිබේ කියා ආමෙන් කියන්න ඔබ ඒ කුණු වෙන ඒ නාස්ති වෙන ඒ විනාශ වෙන ඒ මරණයට යන කෙනා දැන් මරණයෙන් ජීවනයට පැමිණ තිබෙනවා ඔබ ජේසුස් ක්‍රිස්තුස් වහන්සේව පිළිගන්නවා නම් සුද්ධෝ යොහාන් 14 වෙනි පරිච්ඡේදයේ 6 වෙනි වගන්තියේ ජේසුස් වහන්සේ කිව්වා මාර්ගය මමයි ජීවනය මමයි සැබෑව මමයි කියලා උන්වහන්සේ කිව්වා සැබෑවද මාර්ගයද ජීවනයද මමයි මා කරන කොටගෙන කිසි කෙනෙක් මා කරන කොටගෙන මිස නැත්නම් මගේ මිස වෙන කිසිම කෙනෙක් කුඩ පියාණන් මහන්සේ වෙතට යන්න බෑ ස්වර්ගයේ වෙතට යන්න බෑ ඔබට තාත්තා ගාවට යන්න නම් පුතාව විශ්වාස කරගෙන යන්න ඕන ආමෙන් කියන්න හලෙලූයා ජීවනය දෙන්නේ කවුද ජේසුස් ක්‍රිස්තුස් වහන්සේ ජීවනය දෙන්නේ ජේසුස් ක්‍රිස්තුස් වහන්සේ හලෙලූයා මරණය නවතන්න පුළුවන් කාටද ජේසුස් ක්‍රිස්තුස් වහන්සේට පමණයි සුද්ධෝ යොහාන් 11 වෙනි පරිච්ඡේදයේ 25 වෙනි වගන්තියේ ලාසරස්ගේ අවමගුලේදී ජේසුස් වහන්සේ කිව්වා මාව විශ්වාස කරන කෙනා මාව විශ්වාස කරන කෙනා ජීවත් වෙන්නට යනවා හලෙලූයා ඒකට හේතුව නැවත නැගිටීම මමයි ලාසර නැගිටෙව වක් කියන්නේ මම තමයි නැවත නැගිටීම උන්වහන්සේ කිව්වා නැවත නැගිටීමද ජීවනයේද හලෙලූයා හැම කෙනෙක්ම කියන්න ජීවනය කියලා ජීවනයේද නැවත නැගිටීමද මමයි මා කෙරෙහි අදහන්න අගන්න මෙතන ඉන්නේ 1000ම සෙනග ඔබ අදහනවා නම් අද ජේසුස් වහන්සේව බයිබලයේ කියනවා ජේසුස් වහන්සේ කියනවා ඔබ මැරුණත් ඔබ ජීවත් වෙන්නට යනවා ඔබට ජීවනයේ අධික ලෙස දෙන්නයි ජේසුස් වහන්සේ පැමිණියේ මරණයෙන් ජාග්‍රහණය කරපු කෙනා කියනවා ඔයා මාව විශ්වාස කරොත් ඔයත් නැගිටින්න යනවා ඔයත් ඒ උත්ථාන වෙන්නට යනවා මා සමග මම නැවත එන දවසේදී ඔයත් නැගිටින්න යනවා ඔබ සමහර වෙලාවට මැරෙයි මේ ලෝකයේදී නමුත් ඔයා මං එන දවසේදී ඔයා ශරීරයත් සමගම ඔයා නැගිටින්න යනවා මම ඒ උත්ථානයේ පළමු ඵලය ජේසුස් වහන්සේ කියනවා උත්ථානයේ පළමු ඵලය ඒකට හේතුව ඔයා මා සමග නැගිටින්න යන නිසා හලෙලූයා සුද්ධෝ යොහාන් 3:36 කියනවා ජේසුස් වහන්සේ ඉන්න කෙනාට ජීවනය තියෙනවා ජේසුස් වහන්සේ නැත්නම් පුත්‍රයන් වහන්සේ නැති කෙනාට ජීවනය නැහැ කියලා
පළවෙනි යොහන් 5 වෙනි පරිච්ඡේදයේ 12 වෙනි වගන්තියත් කියන්නේ ඒකමයි. ජේසුස් වහන්සේ ඉන්න කෙනාට ජීවනය තියෙනවා. ඒ වගේම ජේසුස් වහන්සේ නැති කෙනාට ජීවනය නැහැ. ඊළඟ ස්ලයිඩ් එක දාන්න. මේවා තමයි ඒ ජීවනයේ වචන. ආමෙන් කියන්න. හලෙලූයා. අන්තිම ප්‍රශ්නය. හරි පාස්ට. පේතෘස් කිව්වා අපිට ජීවනයට අවශ්‍ය කරන භක්තිවන්තකමින් ජීවත් වෙන්න අවශ්‍ය කරන දේව භක්තියෙන් ජීවත් වෙන්න අවශ්‍ය කරන හැමදේම දෙවියන් වහන්සේ දී තිබේ කියලා. නැවත වචනෙට පෙරලන්න. නැවත වචනෙට පෙරලන්න. 2 පේතෘස් පළවෙනි පරිච්ඡේදයේ 3 වෙනි වගන්තිය. 2 පේතෘස් පළවෙනි පරිච්ඡේදයේ 3 වෙනි වගන්තිය. කොහොමද පටන් ගත්තේ? මක්නිසාද? තමන් වහන්සේගේ මහිමයෙන් හා ගුණවන්තකමෙන්. එතකොට අපෙන් නෙමෙයි දෙවියන් වහන්සේගේ මහිමෙනුයි දෙවියන් වහන්සේගේ ගුණවන්තකමෙන්ුයි අපව කැඳවා ගන්නන් වහන්සේ. කවුද අපිව කැඳවා ගන්නන් වහන්සේ? ජේසුස් වහන්සේකට. හේතුව අපි කිව්වා ජෝන් සුද්ධ යොහන් 15 වෙනි පරිච්ඡේදයේ අපි කිව්වා උන්වහන්සේ තමයි අපිව තෝරගත්තේ. අපි නෙමෙයි උන්වහන්සේව තෝරගත්තේ. උන්වහන්සේ තමයි අපිව තෝරගත්තේ. අන්න ඊළඟ වචනේ දැන් දැන ගැනීම කරන කොටගෙන කරුණා කළා ඔකට ඉඩක් ගහ ගන්න. දැන ගැනීම මේ තනන් වහන්සේව ඔබ දැනගත්තොත් කොයි තනන් වහන්සේවද? මේ ගැලුම්කාර තනන් වහන්සේව, මේ ජේසුස් වහන්සේව, මේ ඔබ වෙනුවෙන් කුරුසයට ගිය කෙනාව, මේ ඔබ වෙනුවෙන් ජීවිතය පුද කරපු කෙනාව, මේ ඔබ වෙනුවෙන් ලේ පූජාව කරපු කෙනාව ඔබ දැනගන්නවා නම් හලෙලූයා. මෙයාව දැනගත්තොත්, මේ ජේසුස් වහන්සේව ඔබ දැනගත්තොත්, පෞද්ගලික සම්බන්ධතාවයක් ඇති කරගත්තොත්, ආමෙන් කියන්න. ඔබගේ ගැලවුම්කාරයා හැටියට, ඔබගේ මිදුම්කරුවා හැටියට ඔබ පිළිගත්තොත්, දැනගත්තොත් තමයි ඔබට උන්වහන්සේගේ දිව්‍ය බලෙන්, ආමෙන් කියන්න, ස්වර්ගීය බලෙන්, හලෙලූයා, ස්වර්ගීය බලෙන්, දිව්‍ය බලෙන්, දේව බලෙන් ජීවිතයටත්, ඒ වගේම දේව භක්තියටත් අදාළ වූ සියලු දේ අපට තිබෙන්නේ. ආමෙන්. එතකොට මොකද්ද එහෙනම් කොන්දේසිය? කොන්දේසිය අපි ක්‍රිස්තුස් වහන්සේ ගැන දැනගන්නට ඕන. ඒ කියන්නේ දැනගන්නවා කියන්නේ පත්තරෙන් දැනගන්නවා වගේ නෙමෙයි. ආ, උන්වහන්සේ ආවා, උන්වහන්සේ මැරුණා, උන්වහන්සේ කුරුසයට ගියා, ඒක හේ වැඩක් නැහැ. පෞද්ගලික සම්බන්ධතාවයක් ඇති වෙන්න ඕන. ඔයා ජේසුස් වහන්සේව පිළිගන්න ඕන ඔයාගේ ගැලවුම්කාරයා කියලා. ඔයා ජේසුස් වහන්සේව පිළිගන්න ඕන ජේසුස් වහන්සේ ස්වර්ගයට ඇහැරලා ආවේ ඔයා වෙනුවෙන් කියලා. ඔයා පිළිගන්න ඕන උන්වහන්සේ තමයි ජීවනය දෙන්න ආපු කෙනා කියලා. උන්වහන්සේ තමයි මට මේ ලෝකේ ජයග්‍රහණයෙන් ජීවත් වෙන්න පරාජයක් කවදත් නැතුව ජීවත් වෙන්න නම් මං ජේසුස් වහන්සේව මගේ ගැලවුම්කාරයා හැටියට පිළිගන්නට ඕන. ආමෙන් කියන්න. අද ගැලවීමේ දවසක්ද? අද ගැලවීමේ දවසක් වෙන්නට යනවා ඔබ පිළිගන්න ඕන උන්වහන්සේව. ආමෙන් කියන්න. අප ලබා ගන්නේ කොහොමද මේක? අපි ලබා ගන්නේ ක්‍රිස්තුස් වහන්සේ පිළිබඳ සම්බන්ධතාවයක් ඇති කර ගැනීමෙන්. මේ ගැලවුම්කාරයා පිළිබඳ, මේ මිදුම්කරුවා පිළිබඳ ක්‍රියාපතේ 20 වෙනි පරිච්ඡේදයේ 28 වෙනි වගන්තියේ කියනවා උන්වහන්සේගේම ලේ පූජා කරමින් උන්වහන්සේ මේ සභාව මිලයට ගත්තා. ආමෙන් කියන්න. හලෙලූයා. දෙවිඳුන්ගේ බලවත් ක්‍රියා අධිකම සවන්න හැම කෙනෙක්ම. දෙවිඳුන්ගේ බලවත් ක්‍රියාව මොකද්ද? ජේසුස් වහන්සේව එව්වා උන්වහන්සේගේ ලේ පූජා කරමින් උන්වහන්සේ සභාව මිලයට ගත්තා. සභාව මිලයට ගත්තා. ඉහළ ආසේ පහත පොළොව තලේ පුදුම දේ දෙවිඳුන් කරයි. ඉහළ ආසේ පොළොව තලේ පුදුම දේ දෙවිඳුන් කරයි. ඉහළ ආසේ පොළොව තලේ පුදුමදේ දෙවිඳුන් කරයි. දෙවිඳුන්ගේ බලවත් ක්‍රියා සැමදාම මා දකිනවා. දෙවිඳුන්ගේ පුදුම ක්‍රියා සැමදාම මට පේනවා. අත්ඔසවන්න හැම කෙනෙක්. දෙවිඳුන්ගේ බලවත් ක්‍රියා සැමදාම මා දකිනවා. දෙවිඳුන්ගේ පුදුම ක්‍රියා සැමදාම
මට පේනවා ඉහළ අහසේ පොළොව තලයේ පුදුම දේ දෙවිඳුන් කරයි ඉහළ අහසේ පොළොව තලයේ පුදුම දේ දෙවිඳුන් කරයි මම ඔබට යාඥා කරන්න යනවා ඔබට ඇදහිල්ලක් නැත්නම් මම ඔබට යාඥා කරන්න යනවා අද මේ ජේසුස් ක්‍රිස්තුස් වහන්සේව හොඳින් දැනගන්නට කියා මං යාඥා කරන්න යනවා ඔබ උන්වහන්සේව පිළිගන්නට කියා මේ වෙලාව එක නෙමෙයි සභාවෙන් පස්සේ හරි කමක් නැහැ ඔබ කියනවා නම් අනේ පාස්ටර් මම මේ කෙනාව දන්නේ නැහැ මම මේ කෙනාව අඳුනන්නේ නැහැ මේ ජේසු කියන කෙනා මං වෙනුවෙන් කුරුසියට ගියා මං වෙනුවෙන් ජීවිතේ පුද කරා මං වෙනුවෙන් ලේ පූජා කරා කියලා මම දන්නේ නැහැ මට මෙයා ගැන තව හොඳින් දැනගන්න ඕන කියලා ඔබ කියනවා නම් අපි ඔබ වෙනුවෙන් යාඥා කරලා ඔබට ගැළවීම දීලා ඔබව ක්‍රිස්තියානිකාරයෙක් කරලා ඔබට දෙවියන් වහන්සේගේ ඒ ජීවනය නැමැති බලය දිව්‍ය බලෙන් ඔබට උන්වහන්සේ ජීවනය දෙන්නට යනවා උන්වහන්සේ ඔබට දේව භක්තිය දෙන්නට යනවා දෙවියන් වහන්සේ තුල ශක්තිමත්ව අනර්ග ජීවිතයක් උසස් ජීවිතයකින් මේ ලෝකේ ජීවත් වෙන්නට පේතෘස් කිව්වා වගේ ඔබට බලය දී තිබේ සබාව අද විශ්වාස කරන්න මට ඒ බලය තිබෙනවා දකුණ තොසවල කියන්න මට ඒ බලය දෙවියන් වහන්සේ දී තිබෙනවා ජේසුස් වහන්සේව දැන ගැනීමෙන් මට ඒ බලය උන්වහන්සේ දී තිබෙනවා ඒ නිසා මම දැන් ඒ ජීවනය අධික ලෙස ලබා ගන්නට යනවා ආමෙන් මම අනිත් අයට යාඥා කරන්නට යනවා පියාණනි ඔබට අනේක වාරයක් ස්තුති කරමින් ඔබව දන්නේ කෙනෙක් ඉන්නවද මේ ස්ථානයේ ඔබගේ හඬ ඇසුනා යයි මා විශ්වාස කරනවා ඔවුන් ඔබව විශ්වාස කරගෙන ඔබව ගැලවුම් කාර්යයක් කරගෙන ඔබ වහන්සේගේ ඒ වරම ලබා ගන්නට ඔබ වහන්සේ බලය දුන මැනව ඔබ වහන්සේ කිව්වා දිව්‍ය බලය කියලා ඔබගේම බලය අපිට වටින්නේ නැති බලය අපි කළ හොඳ ක්‍රියා නිසා නෙමෙයි ඒ බලය එන්නේ ඔබ වහන්සේගේ අනුග්‍රහය නිසා කිව්වා ඔබගේ කරුණාව නිසා කිව්වා ඔබගේ දයාව නිසා කිව්වා ස්වාමීන් වහන්සේ අද ඔබගේ දයාවෙන් ඒ දරුවන් ස්පර්ශ කරමින් ඔබව හොඳින් දැනගන්නට ප්‍රඥාවේ සහ එළිදරව්වේ ආත්මයක් උන්ට දෙමින් ඔබ වහන්සේ සමග ඒ සම්බන්ධතාවය තහවුරු වෙන්න කියා යාඥා කරනවා යේසුනි ඔබගේ නිර්මල ලේවලින් මේ ස්ථානය ඔබ වහන්සේ නැවත පවිත්‍ර කළ මැනව ජේසුස් වහන්සේගේ නිර්මල වූ නාමෙන් ඉල්ලා සිටිනවා ආමෙන් හැලෙලූයා අල් යේසුනි කියුසනින් මගේ බිය සැක දුර වෙනවා කරුණාකර නැගිටින්න තප්පර 30කට නැගිටින්න ඔබ යේසුනි කියුසනි මගේ බිය සැක දුරු වෙනවා කඳුලි පව් බරින් යේසුනි මා මුදවනවා යේසුනි කියුසනි මගේ බිය සැක දුරු වෙනවා කඳුලි පව් බරින් යේසුනි මා මුදවනවා සුද්ධාත්මයන් මහන්සේ මාව නැවත ගේන්නේ බෝ නිදහස් කරන්නේ
හැලෙලූයා ශුද්ධාත්මයන් වහන්සේට මම ඉඩ දෙනවා හැරෙන්න මගේ වැඩසටහන් මට ඕනේ නැහැ මගේ වැඩසටහන් මට ඕනේ නැහැ මට දෙවියන් වහන්සේගේ වැඩසටහන කරන්න ඕන මේ පෘථුවේ හැලෙලූයා අද කෙනෙක් ඉන්නවා මේ ස්ථානේ ඔබ මේ ස්ථානෙට ආවේ පළවෙනි වරට ඔබ මේ සභාවට ආවේ අද ඔබට පළවෙනි වරට ඔබට ඇහුනේ මේ ජේසුස් ක්‍රිස්තුස් වහන්සේ ගැන ඔබට පළවෙනි වරට ඇහුනේ උන්වහන්සේ මට ජීවන දෙනවා කියලා හැබැයි ඔයා තීරණය කරලා තිබුණේ වාගේ ජීවිතේ නැති කරගන්න ඔයා තීරණය කරලා තිබුණේ වාගේ ජීවිතේ නැති කරගන්න දැන් ඔයාට හොඳටම ශක්තියක් දෙවියන් වහන්සේ දී තිබෙනවා දැන් වචනය අහලා මට ප්‍රේම කරන කෙනෙක් ඉන්නවා මට ජීවිතය දෙන කෙනෙක් ඉන්නවා මට ජීවනය දෙන කෙනෙක් ඉන්නවා මං වෙනුවෙන් මැරුණ කෙනෙක් ඉන්නවා කියලා ඔබට අද ඇහුණා ඒ සුභාරංචිය. හැලෙලූයා. කරුණා කළා ඔයා එන්න ඉදිරියට. ඔයා එන්න කරුණා කළා ඉදිරියට. ඔයා අද පළවෙනි වරට ආවේ මෙතන. මාව දැකලා නැව කවදාවත් මේ ඉස්සෙල්ලා. මාව දැකලා නැ කවදාවත් මේ ඉස්සෙල්ලා. හැබැයි ඔයා වාගේ ජීවිතේ නැති කරගන්න ඔයා තීරණය කරගත්තා. ජීවිතේ නැති කරගන්න තීරණය කරගත්තා නමුත් අද දෙවියන් වහන්සේ ඔයාලට කිව්වා මම ඔබට ජීවනය දෙන තැනන් වහන්සේ මම ඔබට ජීවනය දෙන තැනන් වහන්සේ කුරුසේදී දැත් විදහාගෙන උන්වහන්සේ කිව්වේ මේවා තීන්දුණා උන්වහන්සේ කුරුසේදී දැත් විදහාගෙන කිව්වා මේවා තීන්දුණා වගේ මේවා තීන්දුණා හැලෙලූයා කාටවත් බෑ ඔයාව පහත හෙලන්න කාටවත් බෑ ඔයාව පහත හෙලන්න මගේ දෙවියන් වහන්සේ කියන වාට කියන්න කියලා කාටවත් බෑ ඔයාව පහත හෙලන්න ඒ ප්‍රේමයේ ජයග්‍රහණය කරනවාමයි හැලෙලූයා හැලෙලූයා කවුරු ඔයාව අහක දැම්මත් ඔයාගේ දෙවියන් වහන්සේ ඉන්නවා ඔයාගේ දෙවියන් වහන්සේ අද බලාපොරොත්තුව ඇතුල් කරනවාගේ ජීවිතයට ඇතුල් කරලා ඉවර වෙලා මේ මනස මේ සිතුවිලි ආරක්ෂා කරලා වට ජීවනය අද උන්වහන්සේ පොරොන්දු වෙච්ච ජීවනය අධිකලස ජීවනය දැන් දානය කරනවා ජේසුස් වහන්සේගේ නාමයෙන් සේවය උරනට පස්සේ කරුණාකරලා ඇවිල්ලා පාස්ටර් කෙනෙක් හම්බෙන්න අපි ඔබ වෙනුවෙන් යාඥා කරන්න යනවා විශේෂයෙන්ම මේ ජේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ නාමයෙන් ඔබගේ බලාපොරොත්තුව නැති කරගන්න එපා අද දෙවියන් වහන්සේ ඔබට තියෙන ප්‍රේමය නිසා බලාපොරොත්තු ඇති කරා මං ඔයාට අවශ්‍ය දේ මේ ලෝකේ මං ඔයාට දීමාරයි ඔයාට එක දෙයක් කරන්න තියෙන්නේ මාව විශ්වාස කරන එක විතරයි ජේසුස් වහන්සේ කියනවා මාව එක දෙයක් ඔයාට කරන්න තියෙන්නේ මාව දැනගන්න එක විතරයි මම කවුද කියලා දැනගන්න එකයි මම මොනවද ඔයාව වෙනුවෙන් කරේ කියලා දැනගන්න එකයි ඒචරයි තියෙන්නේ ඒක ලැබෙනකොට ඔබට දේව භක්තිය ලැබෙනවා ඒක ලැබෙනකොට ඔබට ජීවනය ලැබෙනවා හැලෙලූයා දෙවියන් වහන්සේ අද ඔබ නිදහස් කරනවා යක්ෂගේ ක්‍රියා විනාශ වුණා ජේසුස් වහන්සේගේ නාමයෙන් ඔබ මරණයෙන් ජීවනයට පැමිණ තිබෙනවා යන්න දෙවියන් වහන්සේට ගෞරව දෙමින් කරුණාකර වාඩි වෙන්න දේවාභිමුඛේ දෙවියන් වහන්සේට ස්තුති වේවා හැලෙලූයා දෙවියන් වහන්සේට ස්තුති වේවා හොඳ අත්ප්‍රසන්නාදයක් දෙන්න දෙවියන් වහන්සේට හැලෙලූයා උන්වහන්සේ විද්‍යාමාන බවද උන්වහන්සේ ඔබගේ ඇදහිල්ලට විපාක දෙන දෙවියන් වහන්සේ බවද විශ්වාස කරන්ට කියලා කිව්වා. හැලෙලූයා අපි ඔබ හැම කෙනෙක්ම කිංස් රිවයිවල් ජාත්‍යන්තර සභාවෙන් අද අපි ඔබව ආදරයෙන් පිළිගන්නවා. විශේෂයෙන්ම අද පළවෙනි වරට ආව නම් ඔබ මේ ස්ථානෙට කරුණාකර නැගිටින්න මම ඔබට යාඥා කරන්න යනවා පාස්ටර් කෙනෙකුට කියලා. නැගිටින්න සුති ඔබ ආපු නිසා සුති ඔබ අපේ පවුලට සහභාගී වෙච්ච නිසා හැලෙලූයා පාස්ටර් සාන්ත යාඥා කරන්න මෙයාට මේ ස්වභාවයෙන්ම මුල් ඇද පිහිටා හිටින්න කියලා යාඥා කරන්න හැලෙලූයා දෙවියන් වහන්සේ හොඳින් දැනගන්න කියලා යාඥා කරන්න මෙයාට දෙවියන් වහන්සේගේ ප්‍රඥාව එලිදරව් දෙන්න කියලා යාඥා කරන්න හැලෙලූයා ස්වාමීන් වහන්සේට මේ දරුවන් සෑම කෙනෙකුම අපි බාර කරනවා නාසරති ජේසු ක්‍රිස්තු වහන්සේගේ නාමයෙන් ස්වාමීන් වහන්සේ පැමිණි ජීවනය දෙන්නයි ජීවනය අධික ලෙස දෙන්නයි ඔබන්සේ දරුවන්ගේ හදවත්වලට හෘද සාක්ෂියට අද කතා කරලා ඔබවහන්සේ ඒ මනස ඔබවහන්සේගේ දිව්‍යමය ප්‍රඥාවෙන් පුරවපු නිසා ස්තුති කරනවා ඔබවහන්සේ ඔවුන්ට ප්‍රඥාවේද එලිදරව්වේද ආත්මය මේ මොහොතේ දාණය කරපු නිසා ඔබවහන්සේට ස්තුති කරනවා ස්වාමීනි ඔබවහන්සේ කිව්වා සියල්ල දීහමාරයි කියලා ස්වාමීනි ඒ දරුවන්ට විශ්වාසයෙන් ඇදහිල්ලෙන්
විවිධට අවශ්‍ය සියලුම දේම ලබා ගන්නට පිටුන්නේ සස්තුති කරනවා. ඔබ වහන්සේ සුද්ධාත්මයන් තුලින් අපට කතා කරලා කිව්වා ඔබ වහන්සේ ඒ ඇදහිල්ල කරුණකටගෙන ස්වාමිනේ ආත්මයන් තුලින් බලය දීලා තියෙනවා කියලා ස්වාමිනේ ඒ ජෙරුසලෙමද යුදාවද සමාරියාවද ස්වාමිනේ සාක්ෂිකාරයන් වෙනද ස්වාමිනේ ඒ දරුවන්ව සාක්ෂිකාරයන් බවට පරිවර්තනය කරපු නිසා සස්තුති කරනවා. उंगे वचने स्वामी अनीत जीवन गणागनेस्तुति पौलट किंग्रीवल सभास्तुति आशीर्वाद लासरती मंदिर हालेलुया සභාව අහගන්න අලුත් අය ඉන්නවනම් මේ ස්ථානේ ඔබගේ දීමට වඩා ඔබගේ මුදල් වලට වඩා දෙවියන් වහන්සේට වටින්නේ ඔබගේ ජීවිතයයි ඒ නිසා ඔබගේ පළවෙනි පූජාව වෙන්න ඕන ඔබගේ ජීවිතය ඔබගේ පළවෙනි පූජාව රෝම 12 12 පරිච්ඡේදයේ දෙවනි වගන්තිය කියන මේක පළමු පූජාව මේක තමයි ඔබගේ සේවය මොකද්ද සේවය ඔබගේ ශරීර දෙවියන් වහන්සේට යාගයක් හැටියට ඔප්පු කරන්න ඔබගේ ශරීර දෙවියන් වහන්සේ ඔබට බලය දී තිබෙනවා කියලා දීගෙන ගත්තා ඔබ ශරීර දෙවියන් වහන්සේට බාර කරන්න මුළුව ආත්මය ප්‍රාණය ශරීරය හැම එකකින්ම දෙවියන් වහන්සේට නමස්කාර කරන්න අපි දැන් ඒ මුල්ඵල දසෙන් කොටස උතු සියල්ල දැන් අපි එකතු කරන වෙලාව අපි දැන් යාඥා කරමු ඒ වැඩිමහල්ලන් එකතු කරන අය නැගිටින්න අපි යාඥා කරනවා පියාණනි ඔබට අනේක වාරයක් ස්තුති කරනවා ඔබ වහන්සේගේ මන්දිරයට ඔබ වහන්සේ කිව්වා ස්වාමින් වහන්සේ පඳුරක් රැගෙන එන්න කියලා හිස් අතින් එන්න එපා මෙන්න ස්වාමින් වහන්සේ අපේ පඳුර මෙන්න ස්වාමින් වහන්සේ අපේ පොතුසියල්ල මෙන්න අපේ දසෙන් කොටස මෙන්න අපේ පළමු ඵල අපි ඔබ වහන්සේට ගෙනත් පූජාවක් හැටියට බාර කරනවා නමස්කාරයක් හැටියට බාර කරනවා ඔබ වහන්සේගේ වචනය පරිදි ඔබ වහන්සේ ස්වර්ගයේ විවර කර අපට ආශිර්වාද නොකරන්නේද කියලා ඔබ පරීක්ෂා කර බලන්න කියලා කිව්වා ඔබමින් තෙරපමින් උතුරායමින් ඔබ වහන්සේ අපට දෙන බව ඔබ වහන්සේ ප්‍රකාශ කළා අටකොට උතුරායන්ට ඔබ වහන්සේ ආශිර්වාද කරන බවට පොරොන්දු වුණා තිස් ගුණෙන් 60 ගුණෙන් 100 ගුණෙන් දෙන්ට ඔබ වහන්සේ පොරොන්දු වුණා ජීවමාන දෙවියන් වහන්සේ මෙන්න අපි ඔබට ගෞරව කරනවා අපේ දීමෙන් ස්වාමීන් වහන්ස අපි ගෞරව කරනවා ඒ හිතෝපදේශයේ 3:9 හැටියට අපි ඔබ වහන්සේට ගෞරව කරනවා අපේ දීමෙන් ඔබ වහන්සේගේ වචනය සලකුණු සාහස්කම් වලින් ඔවුන්ගේ ජීවිතවල ස්ථිරකල මැනව ඔබ වහන්සේ මේ දෙන්න දීපු කරුණාව නිසා අනේක වාරයක් ස්තුති කරනවා ජේසුස් වහන්සේගේ නාමයෙන් ආමෙන් හලෙලූයා කරුණාකර ඔබ දෙවියන් වහන්සේට සතුටු සිතින් දෙන්න ඒ දෙවනි කොරින්ති 9 වෙනි පරිච්ඡේදයේ 6 7 8 9 කියනවා සතුටු සිතින් දෙන්නාට දෙවියන් වහන්සේ ආශිර්වාද කරන්නට යනවා කියලා ඔබ වපුරන විදියට තමයි ඔබ කපා ගන්නට යන්නේ ආ ඔබ වපුරන විදියට තමයි ඔබ කපා ගන්නට යන්නේ අපි දැන් නිවේදන වලට අහුම්කන් දෙමු අද අලුතෙන් ආපු අය කරුණා කරලා සභාවෙ වුණාට පස්සේ එකයි කාලට ඔබ කරුණා කරලා ගිහිල්ලා ඒ පාස්ටර්ලා හමු වෙන්න පාස්ටර් මලින්ද නැහැ පාස්ටර් කුමාරව කරුණා කරලා හමු වෙලා ඔබ ඔබගේ සාකච්ඡා කරගන්න ඔබට අවශ්‍ය දේ යාඥාවක් කරගන්න ඔබ දෙවියන් වහන්සේ ඔබට ආශිර්වාද කරනවා විශේෂ ඉල්ලීම මගේ බදාදා රාත්‍රියට අපි බයිබල් පන්ති තියනවා ශුද්ධාත්ම පාසල තියනවා කරුණා කරලා අපි යොහන් යවුම් පත්‍ර අපි මෙනෙහි කරන්නේ ඒ නිසා හොඳ පාඩමක් අපි දැන් පළවෙනි පරිච්ඡේදය අවසන් කරා කරුණා කරලා ඔබ හැම කෙනෙක්ම පැමිණෙන්න ප්‍රවාහන සේවය තියනවා ඔබට ප්‍රවාහන සේවයක් නැත්නම් කරුණා කරලා පාස්ටර් සිඩ්නිට හරි සහෝදර ජෙරමිට හරි කතා කරලා ඒවා ලබා ගන්න ඔබ කොහොම හරි බයිබල් පන්තියට එන්න බයිබල් පන්තියට එන්නම බැරි කෙනෙක් ඉන්නවා නම් රස්සාව කරන කෙනෙක් ඉන්නවා නම් කරුණා කරලා සිකුරාදාට ආපුවම CD එක ඉල්ල ගන්න සිකුරාදාට ආපුවම CD එක ඉල්ල ගන්න ඩිරම් දෙකයි ඒ CD එක ඒ CD එකට ඇහුම්කන් දෙන්න ඒකේ සිකුරාදා දේශනාවයි බදාදා බයිබල් පන්තිය දේශනාවයි දෙකම ඔබට අහන්න පුළුවන් ඩිරම් දෙකකට ඒ නිසා ඔබට ස්තුති කරනවා ඔබ කරුණා කරලා පැමිණෙන්න මම ප්‍රේසන් වර්ෂිප් කරන අයට නොවරදවාම එන්න කිව්වා වැඩිමහල්ලන්ට නොවරදවාම එන්න කිව්වා දේශකයන්ට නොවරදවාම එන්න කිව්වා පාස්ටර්ලට නොවරදවාම එන්න කිව්වා කරුණා කරලා මේ අවුරුද්දේ 2014 මගේ හඬට කීකරු වෙන්න මම මගේ මේස් දෙක උඩට ඇදලා තියෙන්නේ දෙවියන් වහන්සේට සේවය කරන්න ඒ නිසා ඔබ හැම කෙනෙක්ම මට සහයෝගය දෙන එක ඉතාමත්ම වැදගත් වෙනවා ඔබට මේ ගමන යන්න ඕන නම් වගකීමෙන් යන්න ඕන නම් කරුණා කරලා මගේ හඬට කීකරු වෙලා යන්න. දෙවියන් වහන්සේ මහත් දේ කරන්නට යනවා. බලවත් දේ දෙවියන් වහන්සේ කරනවා කියලා ගායනා කරට බලවත් දේ සිද්ධ වෙන්නේ නැහැ.
समाधान सेवे करो तमाई बलवत देवागे सभा बल सिद्ध आमेन अपे एकमुत्व कारण कोटगेना अपे अदहिल्ल कारण कोटगेना मे ओक्कोम सिद्ध वेन्नट यान्ने एनिसा करुणा करला बदादा बाइबल पांतियट पेमिनेन्न देवियन महासे महत्दे करमिन पावतिनवा की दिनेक बौतिस्म उनाद गीसुमानी विशेष मार्तु अटवेनी दाट वार्षिक इंग्रीसी कांता वेड सटहन एस्टर्स लगे वेड सटहन लूक दहावेनी परिच्छेदे 42 वगंतिये हटियट मरिया हुंद दे तोरा गत्ता कियन तेमाव यटते एय करन ए रस्वीमट मार्तु मट मास 8 वेनिदा सेनसुरादा दवसक ओब लिया पदिंचि वी अति किया मा विश्वास करनवा अहगन्न हुंदट मेक गहनु अयट पमनाई 80 दिनेक दंट नम दी तिबेनवा करुणा करला अद कोहमारी तव 20ක් නම් දෙන්න ඕන ඇහෙනවද අද තව 20ක් කොහමාරි නම් දෙන්න ඕන ලං දීපු නැති අය 20ක් ඕන මේ සභාවෙන් 100ක් ඕනමයි අපි දෙවියන් වහන්සේට පොරොන්දු වුණා මේ සිංහල සභාවෙන් 1000ක් ඉන්නවා මේ 1000ෙන් අඩුම ගානේ 700ක් 600ක් විතර ස්ත්‍රී පක්ෂය ඒ නිසා 100ක් අඩුම ගානේ අපිට ගේන්න පුළුවන් කියලා ඒ නිසා කරුණා කරලා තව 20ක් කොහමාරි ලියාපදිංචි වෙන්න මේක සිස්ටර් ඩෝන් ගේ ඉල්ලීමයි මට බය වෙන්නේ නැත්නම් අඩුම ගන්න සිස්ටර් ඩෝන් ටවත් බය වෙන්නේ හරි CD DVD තියෙනවා අපි විකුණනවා යාකොබ් පොත ඒ ඩිරම් පහකට ඔබට ලබා ගන්න පුළුවන් ඒ CD එක කරුණා කරලා ලබා ගන්න ඒ වගේම පෞල් වැඩසටහන ඒක DVD එකක් ඒක ඩිරම් 10යි ඔබ ඒක ලබා ගන්න පුළුවන් ඒ වගේම අපි ස්ත්‍රීන් 7 දෙනාගේ දේශනා තියෙනවා ඒ වගේම ඔබට අලුතෙන් මේ ස්වභාවයට බැඳපු කෙනෙක් බැඳිච්ච කෙනෙක් නම් ඔබට දැනගන්න ඕන ඔබ කොහොමද දෙන්නේ කොහොමද ඔබ නිර්ආහාරව ඉන්නේ කොහොමද ඔබ යාඥා කරන්නේ කොහොමද ඔබ මේ ලෝකයෙන් ජයග්‍රහණය කරන්නේ කොහොමද කියලා ඔබ ඒවා කරුණා කරලා ඒ CD ලබා ගන්න ඔබට සල්ලි නැත්නම් නිකන් හරි කමක් නැ ගන්න අද ළමා නිවාසයේ ඒ ආධාර පිණිස අපි ආහාර ගෙනත් තිබෙනවා අපිට මං හිතනවා අපිට බාධා තිබ්බ පොඩ්ඩක් අද විකුණ ගන්න කරුණා කළා මගේ හඬට ඇහුම්කන් දීලා ඒ කැම් ගන්න සල්ලි දීලා කැම ගන්න සල්ලි දීලා අද ප්‍රයසුරංග නැහැ අද ඉන්නවා මැනිකේ අනිත් උදව් කරන අනිත් අය ඉන්නවා කරුණා කළා ඒව ගන්න රෝල්ස් හරි මාළු පාන් හරි බත් හරි තියෙනවා ඒවා අරගෙන යන්න මොකද ඒකට හේතුව අපි දැන් අර තාප්පේ ගහන්න පටන් ගත්තා අපි තාප්පේ ගහන්න පටන් ගත්තා මිලියන 3.3 ඒ කියන්නේ ලක්ෂ 33 මේ තාප්පේ ගහන්න මේ තාප්පේ සම්පූර්ණයෙන්ම ගල් වලිමුත් නෙමෙයි ගහන්නේ අඩි 5ක්ද කොහෙද සිමෙන්ති වලින් ඊට පස්සේ උඩින් ගහන්නේ දැලක් අර යාපොස් දැලක් කියලා දෙනවා කොළපාට දැලක් ඒ කොළපාට දැල තමයි ඊට පස්සේ ගහන්නේ නමුත් ඒකටත් පෝචස් 70ක් නිසා ලක්ෂ 33ක් යනවා නමුත් අපි ලක්ෂ ගාණක් ඉස්සෙල්ලාම දීලා අපි දැන් බාර දුන්න රස්සාව යට පටන් ගත්ත වැඩේ ඒ නිසා කරුණා කරලා ඔබගේ මුළු සහයෝගයම මං බලාපොරොත්තු වෙනවා ඔබ දන්නවා මේ මොනවටද කියලා අපි මේ තාප්පේ ගහන්නේ අපිට අලුත් ස්ථානයක් ලැබුණා ඒ අලුත් ස්ථානයේ අපිට එක ස්ථානයක් තියෙනවා පිරිමි ළමයි ගැහැණු ළමයි දෙන්නම එකට ඉන්න කම්පවුන්ඩ් එකක් පෝච 65ක නමුත් අපිට ආණ්ඩුවෙන් ප්‍රශ්න දැම්මා ගැහැණු ළමයි පිරිමි ළමයි එකට ඉන්න බෑ කියලා අවුරුදු 15න් පස්සේ ඒ නිසා අපිට අලුත් ස්ථානයක් අවශ්‍ය වුණා අපිට ඔබගේ ලොකු උදව් හම්බුණා අපි අලුත් ඉඩමක් ගත්තා අතක්මක් විතර යහපැත්තේ ඒඩම ගත්තට පස්සේ අපිට නෙදර්ලන්තෙන් උදව් හම්බුණා ඒ නෙදර්ලන්තෙන් උදව් හම්බුණා ළමයි 20 දෙනෙක් දාන මිලියන 10ක් එයයි වේදන් කරලා අපිට ඒ ඩොමිටරි එකක් නැත්නම් ශාලාවක් ළමයි 20ක් දාන්න පුළුවන් පිරිමි ළමයි 20ක් දාන්න පුළුවන් ශාලාවක් අපි ඉදි කරලා හමාරයි අද 7 වෙනිදා පෙබරවාරි අපි පෙබරවාරි 14 වෙනිදා ඒක විවෘත කරනවා පෙබරවාරි 14 වෙනිදා ඒක විවෘත කරනවා හැබැයි විවෘත කරාට අපිට ළමයි දාන්න බෑ තාම තාප්පේ ගහලා නැති නිසා තාප්පේ ගහන්න නැතුව ළමයි උස්සන් යයි මිනිස්සු. ඒ නිසා අපි තාප්පයක් ගහන්න ඕන, ලොකු තාප්පයක් ගහන්න ඕන. ඒක නිසා කරුණා කරලා ඔබගේ උදව් ඒ විදියටම දෙන විදියටම නැත්නම් ඊට වඩා හරි කමක් නැහැ. කරුණා කරලා ලැබෙන්න සලස්සන්න. ඒක ඔබගේ පළවෙනි උදව්ව තමයි ඔබ කැම කන්න ඕන.
कल्पना कल बरान मगे गिदरिंग वाट बात का हम बेन्नी एक निशा करुणा कल्ला ताली दिला खान दे निकालने में निकाह पे गिदर आओ तो निकाल देना माँ मगे गिदर टाइम ला खाओ रुत्यान नहीं नोका उपकोट में देना एक निशा अलुत कोटने की लेट है ताप पे टे करुणा कल्ला उदाव करन लंगी निकाल क्या ने बरान करुणा कल्ला उदाव करन निकल ओ करुणा कल्ला उदाव करन हालेलुया आठ लंका वटे गीदाव सकटे लंका वटे गीदाव सकटे गीम बालन बोरुदा बिकरण नहीं गया ला हाँ पिंतुरोलिंग इतना अपने पेन्ना न पुलवा सिक्रो सेनसुरादा दाव से हैंदेवे पहामार ठे हास कमे मोहत मेस्ताने अमे याना सेवे अपि श्री नालिकावे तिरगते बनो ऐकने साकारुना कल अपि बनो यात्ना करन सभाव बनो यात्ना करन गीतिका कांडा बनो यात्ना करन संगीत कांडा बनो यात्ना करन देवियन महंसे आलेपे देखला मनुष्य अव जेसुस महंसे ट प्रेम करन ट पुलवान्नं अपे सेवे हुंदाई हाँ ये वगैरह में प्रवाहन सेवा वाले प्रश्न तीनों नंग करुणा कल्ला पास सीधनी तहारी सहोदर जर्मी तहारी कथा करने ये वगैरह में सांपत्त तहारी कथा करने टेलीफोन नंबर उल्टे कथा करने ये वगैरह में अपि मेष्टाने रक्षिया संबंध वो उपर पुड़ी उदावक करने वा उपर रक्षिया वकट रक्षिया वक उपर අපි පුලුවන් පුලුවන් තැන් වලට ඔබගේ CV එක දීලා ඒ මේ විදියට ඔබගේ සුදුසුකම් වල හැටියට අපිට ඔබට ස්ථානයක් ලෑස්ති කරන්න අපි බලාපොරොත්තු වෙනවා. ඒ වගේම කවුරු හරි ලංකාවට යනවා නම් මේ සුමානිය ඇතුළත අපි ඔබ වෙනුවෙන් යාඥා කරන්න යනවා. කවුරු හරි ඉන්නවද ලංකාවට යන කෙනෙක් ඉන්නවද මේ සුමානිය ඔබට අපි යාඥා කරන්න යනවා. නෑ නේද කවුරු හරි. ඒක හොඳයි. යන්න එපා කී දිනක කරා. ලංකාවට යන්න එපා මේ වගේ තැනක් දාලා ලංකාවට යනවද අදාගත්ත පළ දාලා කොහෙ යන්නද අපි යාඥා කරමු මේ යාඥා ඉල්ලීම් වලට ජෙරමියා 33:3 දායිද නැනේ ජෙරමියා 33 වෙනි පරිච්ඡේදයේ 3 වෙනි වගන්තිය අහගන්න හොඳ පොරොන්දුක් ඔයගලන්ට මේ 2014 මොනවද කිව්වේ දෙවෙනා මට යාඥා කරපන්න එවිට මම නුඹට උත්තර දෙන්න යනවා ඒ විතරක් නෙමෙයි නුඹ නොදන්න මහත් වූ අමාරු දේ නුඹට පෙන්වන්න යනවා හලෙලූයා මේ යාඥා ඉල්ලීම් ලියපු අය මේක විශ්වාස කරන්න මේක විශ්වාස කරන්න මට යාඥා කරපන්න විශේෂයෙන්ම මේ වගේ සභාවක් දහස් ගණක් සෙනග එක යාඥාවකට එක්සිට් වෙලා යාඥා කරනකොට ඒ ස්ථානයේ පුදුම බලයක් තියෙනවා ආමෙන් පුදුම බලයේ තියන්නේ අපි නිසා නෙමෙයි පුදුම බලයේ තියන්නේ පුදුම දෙවි කෙනෙක් අපි වෙනුවෙන් ප්‍රේම කරපු නිසා. උන්වහන්සේගේම ලේ පූජා කරමින් අපි යාඥා කරමු. පියාණනි ඔබට අනේක වාරයක් స్తుති කරනවා. ඔබගේ පුත්‍ර ජේසුස් වහන්සේව අපට දීපු නිසා. ඔබ ජේසුස් වහන්සේව දුන්නා නම් ජේසුස් වහන්සේ හා සමග මේ හැම දෙම අපට දෙන්න බව අපි දන්නවා. අපේ අවිසුව කරන තනන් වහන්සේ ඔබයි. අපට සපේන තනන් වහන්සේ ඔබයි. අපි ආරක්ෂා කරන තනන් වහන්සේ ඔබයි. ජීවමාන දෙවියන් වහන්සේ ඔබගේ ප්‍රේමයෙන් මේ දරුවන් ඔබහන්සේ දැන් අතගැසුව මැනව ස්පර්ශ කළ මැනව ජේසුස් වහන්සේගේ නාමයෙන් ඔබ වහන්සේ කිව්වා ඇත්තේ එක දෙවි කෙනෙක් කිය ඇත්තේ එක මැදිහත්කාරයෙක් කියලා ස්වාමිනි දැන් මේ ආඥාවලට මැදිහත්කාරකම් කළ මැනව ස්වර්ගයේ විවර කර ආශිර්වාද කළ මැනව ජේසුස් වහන්සේගේ නාමයෙන් ඔවුන් නොදන්න දේ ඔවුන් මහත් වූ අමාරු දේ ඔවුන්ට පෙන්වා දුන මැනව ඔබ වහන්සේට කළ නොහැකි කිසි දෙයක් නැති බව කියා දුන මැනව ලූක් 1:37 හැටියට ජෙරමියා 32:27 හැටියට ඔබට කොයි දෙයක්වත් අමාරු නැහැ. ඔබට කොයි දෙයක්වත් අමාරු නැහැ. ශුද්ධ යොහන් 15:5 හැටියට. ඔබගෙන් තොරව අපට කිසි දෙයක් නැහැ. ස්වාමින් වහන්සේ දැන් මේ මොහොතේ ඔබ වහන්සේ ස්පර්ශ කළ මැනව, සැපෙව මැනව, ආශිර්වාද කළ මැනව, පරාජය ඉවත් කළ මැනව, ජයග්‍රහණය උන්ගේ ජීවිතයට දානය කළ මැනව, හැම ලෙඩ රෝගයක්ම ජේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ නිර්මල ලේවලින්ද, කසපාරින්ද, ඒ වගේම ස්තුවාලවලින්ද ලැබූ සුවය දැන් ඔවුන්ගේ ජීවිතවලට දානය කළ මැනව ජේසුස් වහන්සේගේ නිර්මල වූ නාමෙන් ඉල්ලා සිටිමු. ආමෙන්. හලෙලූයා. හලෙලූයා. අද මේ ඔර්ලෝසු වැරදි හොඳේ. මේ ඔර්ලෝසු වැරදි. මේගොල්ලෝ වැරදියට දාලා තියෙන ඔර්ලෝසුව. එකයි පානේ මේ වෙලාව තාම එකයි වෙලාව.
දාඩි පාත් වෙනවා මගේ පැත්ත. ඒ නිසා අද කවුරු හරි සුවය ලැබපු කෙනෙක් ඉන්නවා නම් අද මම ඔබට කියවනේ මම මේ ඊට පස්සේ මේ විදිහට කරන්න යනවා කියලා විනාඩි 5ක් මං දෙවියන් වහන්සේට ප්‍රශංසා කිරීමට වරම දෙන්න යනවා අවස්ථාව දෙන්න යනවා හැබැයි 3 දෙනාටයි 3 දෙනෙකුට වැඩි එක්කෙනෙකුටවත් කතා කරන්න බෑ නමුත් 3 දෙනෙක් ඉන්නවා නම් කරුණාකරලා ඇවිල්ලා පාස්ට සිඩ්නි ඉන්නවා මෙතන පාස්ට තුෂාරා ඉන්නවා පාස්ට බාලසූරිය ඉන්නවා ඇවිල්ලා ඔබට දෙවියන් වහන්සේ අද කරපු දේ ජේසුමානේ වෙපා ගියවෘද්දේ වෙපා අද දෙවියන් වහන්සේ ඔබව ස්පර්ශ කරා නම් ඔබ ආවේ මොකක් හරි දුර්ලභකමකින් නම් දැන් ඔබ යාඥා කරගත්තා නම් නැත්නම් ඔබ ප්‍රශංසා නමස්කාරය කරන වෙලාවේ ඔබව දෙවියන් වහන්සේ ස්පර්ශ කරා නම් ඔබ සුව වුණා නම් මං දන්නවා දෙවියන් වහන්සේ සුව කර ඇති කියලා ඔබට සාක්ෂි දෙන්න කැමති නම් කරුණාකරලා ඇවිල්ලා සාක්ෂි දෙන්න මයික්‍රොෆෝන් එකක් දෙන්න මේගොල්ලන්ට දෙවියන් වහන්සේගේ නාමය අපි ඔසවන්නට යනවා හලෙලූයා දෙවියන් වහන්සේගේ නාමය ඔසවන්නට යන 3 දෙනෙක් විතරක් එන්න 3 දෙනාට වඩා එන්න එපා අපි දෙවියන් වහන්සේට ස්තුති වෙන්න යාඥා කරන්නට යනවා ආගන් ඒගොල්ලන්ගේ පැත්තක තියන්න දැන් මං කියන දේ අහගන්න සාක්ෂියක් තියෙනවා මේ ස්ථානේ මේ දරුවගේ නම සන්ධ්‍යා සන්ධ්‍යා ඉන්නවද මට 24 වෙනිදා දුන්නේ මේ සාක්ෂිය සන්ධ්‍යා ඉන්නවද මේ ස්ථානේ ඔව් අර ඉන්නවද කොහොම ඉන්න සන්ධ්‍යා කියනවා දෙවියන් මහ උඟක් දේවල් කියලා තියෙනවා නම් ඉතමත් කෙටියෙන් මම මේ දේ කියන්න යනවා සමා වෙන්න දුව මම කෙටියෙන් කියනවට ඒක නිසා ඔයා කෙටියෙන් ලියන්නේ ඊට පස්සේ ලියනකොට එයා කියනවා එයාට පුදුම ප්‍රශ්න තුලින් ගියා ජීවිතේ නමුත් දෙවියන් වහන්සේව ඉතමත් ඉක්මනින්ම දැනගත්තා සිංගප්පූරුවේ තමයි ජේසුස් වහන්සේව දැනගත්තේ දෙවියන් වහන්සේ නැත්නම් ස්වාමින් වහන්සේ ඔහුගේ එඬේරා කියලා කියනවා ඒ වගේම දෙවියන් වහන්සේ හොඳ ශක්තිය දී තිබෙනවා කියලා කියනවා එයාගේ විශේෂයෙන්ම දරුවන් දෙදෙනා ගැන තියෙන සාක්ෂියයි මේ කියන්නේ ගැහණු දරුවෙකුයි එයාට පිරිමි දරුවෙකුයි ඉන්නවා අවුරුදු 12 දී පුතාට ශිෂ්‍යත්වයක් පාස් වෙලා ඒ මාතලේ ශාන්ත තෝමස් විද්‍යාලයට ළමයා ඇතුල් වුණා ඊට පස්සේ ඒ අධ්‍යාපනය කරගන්න මුදල් නැති නිසා තමයි එයාට සිංගප්පූරේ යන්න වුණේ නමුත් සිංගප්පූර ගිහිල්ලා තවත් ප්‍රශ්න වලට මුහුණ දුන්නා නමුත් දෙවියන් වහන්සේ ලොකු හාස්කමක් කරා එගේ ජීවිතේ දැන් එගේ පුතාගේ වයස 26යි ඒගොල්ලන්ගුත් දෙවියන් මහන්සේව හොඳින් අඳුරනවා ඒ දැන් පුතා BSc ෆිසිකල් සයන්ස් උපාධියෙන් උපාධිය ලබා තිබෙනවා ඒ නිසා දෙවියන් මහන්සේට ස්තුති කරනවා හොඳ අත්පොළ සන්නාදයක් දෙන්න හැලෙලූයා ගක් වැදගත් දේවල් මේ ස්ථානයේ කියා තිබෙනවා කියනවා දේවාභිමුඛයේ සිටීම මගේ ජීවිතයේ වැදගත්ම කොටසයි කියලා ඕක තමයි රහස ඔක තමයි රහස ඒ වගේම ඇ කියනවා ඇගේ දුව ගැන දුව 2012 වසරේ අපෝස් අධ්‍යාපන පොදු සාතිකයේ උසස් පෙළ විභාගයට පෙනී සිටියා ඒ ලකුණු කීපයක් අඩු වෙච්ච නිසා ඇයට විශ්වවිද්‍යාලයට යන්න බැරුව ගියා නමුත් ඇයට අම්මා යාඥා කරලා කිව්වා නෑ දුව කොහොම හරි වා එන වසරේ ඔයා මුහුණ දෙන්න කියලා ඒ එන වසරේ මුහුණ දුන්නාට පස්සේ ඇයට A1ක්ද ඒ වගේම B සම්මාන දෙකක්ද ලබා දැන් විශ්වවිද්‍යාලයකට අතුල් වෙන්න යනවා ලෝ කොලෙජ් එකකට අතුල් වෙන්න යනවා නැත්නම් නීතිඥයෙක් වෙන්න ඈ දැන් සැලසුම් කරගෙන යනවා හොඳ අත්ප්‍රසන්න ආදයක් දෙන්න මේ අම්මලා හැටියට අම්මා කෙනෙක් හැටියට දෙවියන් වහන්සේව විශ්වාස කරගෙන දරුවන් වෙනුවෙන් යාඥා කරද්දී දෙවියන් වහන්සේ ඔබගේ දරුවන්ට කොයි විදියටද ආශිර්වාද කරන්න කියා මේ සාක්ෂිය ඉතාමත්ම හොඳින් ඔබට දැනගන්න පුළුවන් වෙනවා ඒ වගේම දෙවියන් වහන්සේට ස්තුති කරන්නේ මෙහෙමයි මේ සියල්ලත් අපට ලැබුණේ අපේ දෙවියන් වහන්සේ අපේ පක්ෂේ සිටි නිසායි කියලා කියනවා ආමෙන් ක්‍රිස්තුස් වහන්සේ තුල හරිම අපූර්ව ගමනක් මේ යන්නේ මට තේරෙන්නේ නැහැ සමහර දේවල් උන්වහන්සේගේ සැලසුම් ඉෂ්ට කරන්න බලා සිටින ප්‍රේමයේ දෙවි කෙනෙක් අපට සිටින්නේ එතුමාගේ ප්‍රේමය අපට සෑහේ කියලා කියනවා ආමෙන් සතුට සමාදානීය සඵලත්වය ජයග්‍රහණය සාර්ථකත්වය යන සියල්ලක්ම අපට ලැබුණේ අපේ ජීවමාන දෙවියන් වහන්සේගෙන් ඒ විතරක් නෙමෙයි මේ සභාවටත් ස්තුති කරනවා පාස්තරලට ස්තුති කරනවා ඒ වගේම දේව ගැතිවරුන්ට ස්තුති කරනවා මේ සභාව නිසා ස්තුති කරනවා ඒ වගේම ඈ කියනවා ඇගේ ඇදහිල්ල ඒ නිසකවම තබා ගන්නට ජයග්‍රහණය ලබා ගන්නට දෙවියන් වහන්සේගේ වරම දෙන්න කියලා සන්ධ්‍යා දෙවියන් වහන්සේට ඔබ ඒ ප්‍රශංසා කරමින් ඔබගේ අත් දෙක ඔසවන්න සභාව ඔබ අත්පොළසන්නාදයක් දෙන්න දෙවියන් වහන්සේට ස්වාමිනී ඔබට ස්තුති ඔබ වහන්සේ මෑගේ ජීවිතයේ ඔබ වහන්සේ කළ දේ නිසා මේ ස්ථානයේ සාක්ෂි දිනවද කො යන්න ගෙන් බල්කිනකෙන්
හරි හරි එහෙනම් මාස්ක මේ යන් අම්මේ සහෝදරිගේ ඇඟිලි ඔක්කොම හිරි වැටිලා තියෙනවා බස් එකේ තියෙන වෙලාවේදී ඒකට ඔය සභාවේ කට්ටිය බස් එක ඇතුලේදී ආඥා කළා තියෙනවා ස්වාමින් වහන්සේට සම්පූර්ණ පිළිතුරු දීලා සුවේ දැන් දැන් කරන්න පුළුවන්ද ආ දැන් හිරි වැටීමක් නැද්ද කිසිම නෑ ඉස්සෙල්ලා රිදුනා දෙනකොට ඔව් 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 වතාවද විශ්වාස කරේ දෙවියන් වහන්සේ විශ්වාස කරා ජේසුස් වහන්සේගේ කසපාර විශ්වාස කරා ආ ජේසුස් වහන්සේ ඔබට සුවය දුන්නා සම්පූර්ණ සුවය දෙවියන් වහන්සේ දානය කරා හොඳ අත්පොළ සන්නාදයක් දෙන්න දෙවියන් වහන්සේට පුදුම දේ කරන දෙවියන් වහන්සේ ආමෙන් එන්න එන්න පාස්ටර් මේ සහෝදරී දවස් කීපයක් තිස්සේ ඇගේ මුළු ඇඟම වේදනාවෙන් වේදනාවක් තිබිලා තියෙනවා නමුත් පල්ලියට එන්න හැම වෙලාවෙදීම යාට එන්න කම්බලි කම හිතෙනවලු එන්න බෑ කියලා. නමුත් අද දවසේ ස්වාමින් වහන්සේගේ නාමයෙන් මේ ස්ථානයට ආවා. පාස්ටර් යාඥා කරුවා ස්වාමින් වහන්සේට පිළිතුරු ඉල්ලා සම්පූර්ණ සුවය ලැබුණා කියලා. දැන් ඒ රිදුම නැද්ද ඇඟේ? ඈ? ආ ඔළුවේ අමාරුවක් නැද්ද දැන්? ඈ? හොඳ අත් දෙකම සවන්න දෙවියන් වහන්සේ. දෙවියන් වහන්සේ ඔබව නිදහස් කරා. දෙවියන් වහන්සේ ඔබට ප්‍රේම කරනවා. වහන්සේගේ ප්‍රේමයෙන් කාවවත් වළක්වන්න බෑ. දෙවියන් වහන්සේ ඔබ සමගයි. යන්න. අත්පොළ සන්නාදයක් දෙන්න දෙවියන් වහන්සේට. ආමෙන්. හැලෙලූයා. ගේ නැණිත් එක්ක නා. පාස්ටර් මේ සිස්ටර්ගේ දකුණු ඇහ අද උදේ ඉඳලා හුඟක් වේදනාවෙන් ඉඳලා තියෙනවා. නමුත් ඒ මොහොතේම අද යාඥා කරපු වෙලාවෙම ස්වාමින් වහන්සේ පිළිතුරු දීලා. ආමෙන්. අත්පොළ සන්නාද දෙවියන් වහන්සේ. ඔබගේ ඇදහිල්ල ඔබ වස්සුව කළා. මේ වගේ සාක්ෂි දෙන්න දෙවියන් වහන්සේගේ නාමයේ ඔසවන්න මේ ස්ථානයේ කාට කාගේවත් නම එසවෙන්න ඕනේ නැහැ. එක නමයි එසවෙන්න ඕන ඒ නාමය ජේසුස් යන නාමයයි. ආමෙන්. හොඳ අත්ප්‍රසන්නාදයක් දෙන්න. දෙවියන් වහන්සේට ස්තුති වේවා. තව සාක්ෂියක් තියෙනවා මම කෙටියෙන් කියන්නම්. මෙයාගේ නම ඩිලානි පෙරේරා. ඉන්නවද ඩිලානි පෙරේරා? මම 24 වෙනිදා මේ කොලේ දුන්නේ ඔබ. ඩිලානි පෙරේරා ඉන්නවද? ඉන්නවද? ආගෝ දැන් මතක ගන්න. ආ කියනවා මම ඉතාමත්ම කෙටියෙන් කියන්නේ දුවා. ඇගේ වෘත්තිය මම වෘත්තියෙන් දෘෂ්ටි පරීක්ෂකවරියක් මේ ස්ථානයේ ඔක්තෝබර් 7 වෙනිදා ආවා කියලා කියනවා. ඒ වගේම බාධා තිබ්බා මිනිස්සු මෙහෙ එනකොට ඔයා යන්නේ මේ නිකන් ට්‍රිප් එකක් යනවා කියලා කිව්වලු. නමුත් ඈ දෙවියන් වහන්සේ තුළ ඉතාමත්ම විශ්වාසයෙන් හිටියා කියලා ඈ කියනවා. දැන් ඈට මම මේ කිටියෙන් කියන්නම්. ඈ කියනවා මම බලාපොරොත්තු වටත් වඩා ස්වාමින් වහන්සේ මට යහපත් සේවා ස්ථානයක් මෙන්ම යහපත් ස්වාමිවරු සහ කරුණාවන්ත සේවකයන් සිටින ස්ථානයක් මට ලබා දුන්නා කියලා කියනවා. මොකද එයාගේ ආඥා වුණේ හොඳ ස්ථානයක් ඈට හොයා දෙන්න කියලා, හොඳ ස්වාමිවරු සමග ඉන්න කියලා. නමුත් ඈ හිතනවටත් වඩා පතනවටත් වඩා දෙවියන් වහන්සේ ඈට ලබා දී තිබෙනවා. මේ රටේ නීතිය පරිදි අවශ්‍ය සෑම දෙයක්ම ඔවුන් මට ලබා දුන්නා. මම සේවයට ගියේ වෙළඳ සේවිකාවක් හැටියට. උවද මේ මාසයේ සිට දෘෂ්ටි පරීක්ෂකවරියක් ලෙස සේවය කිරීමට උන්වහන්සේ මට අවස්ථාව සලසා දුන්නා. මේ සියල්ල අතර මට වැදගත් සහ ප්‍රීතිමත් විශේෂ කාරණේ වන්නේ මොකද්ද? සිකුරාදා දින දේව මෙහෙයට සහ බදාදා බයිබල් අධ්‍යයනයට සහභාගී වීමට අවශ්‍ය අසරි අවස්ථාව කිසිම කරදරයක් නැතිවම මගේ ආයතනය මගින් ලබා ගැනීමට ස්වාමින් වහන්සේ මට කරුණාව දැක්වීමයි. අන්න රහස. රහස එකයි. දේව අභිමුඛයට ඔබ ආසා කරනවාද? දෙවියන් වහන්සේ ඔබ වසවන්නට යනවා. ඔබ දෙවියන් වහන්සේව හොයාගෙන එන්නේ මොන හේතුවක් නිසාද? අන්න ඒ හේතුව ආකල්පයේ දකින්න දෙවියන් වහන්සේ ඔබට ආශිර්වාද කරන් දෙනවා. ඒ කියනවා ඒ වගේම ස්වාමින් වහන්සේ මට මගේ ස්වාම් පුරුෂයාද මේ රටට විසිට් වීසා එකකින් ගේනෙන්ට මහත් අනුග්‍රහයක් දැක්වීම ගැනද මගේ මුළු හදින් එතුමාට ගෞරවය පුද කරනවා. මම ලංකාවේ ඉල්ලු පරිදි උන්වහන්සේ මට සියල්ල යහපත්ව සියල්ල නිර්වෘල්ව ලබා දුන්නා. ඒ ගැන කෝටි වාරයක් නැවත උන්වහන්සේට ස්තුති කරනවා. මේ සියල්ලේ සියලු ගෞරවය සහ මහිමය දෙවි සමිඳුන්ට පමණක් වේවා. ආමෙන්. දිලානි අත්වසවන්න දෙවියන් වහන්සේට සබාව අත්පොලසන් නාදයක් දෙන්න දෙවියන් වහන්සේට. දෙවියන් වහන්සේට ස්තුති වේවා. ආමෙන්. කරුණාකර නැගිටින්න හැම කෙනෙක්ම. හලෙලූයා. දිනක විශ්වාස කරනවා දෙවියන් වහන්සේ ඔබ ප්‍රීතිය සම්පූර්ණ කරා කියලා. ලේවල බලෙන් ජේසුස් ලේවල බලෙන් හලෙලූයා. ඔබට මොනවද දෙවියන් වහන්සේ අද කියපු පණිවිඩය? ඔන්න බලන්න පැය භාගයයි ගියේ.
අමතක වෙලා පණිවිඩ හොඳේ හොඳ රහගන්න යක්ෂයා ඉතාමත්ම දක්ෂයි පණිවිඩ අමතක කරවන්න යක්ෂයා ඉතාමත්ම දක්ෂයි ඒ නිසා ඔබ විටින් විට ඔබ මතක තියාගන්න ඔබ අහන දේ ඔබ අහන දේ මතක තියාගන්න ඔබට දේව බලෙන් ජේසුස් වහන්සේව දැන ගැනීම කරන කොටගෙන ඔබට ජීවනය කියන්නේ අනර්ග ජීවිතය උසස් ජීවිතය ඒ වගේම දේව භක්තියෙන් ඉන්න දෙවියන් වහන්සේ ඔබට වරම දී තිබෙනවා අත් දෙකම සුවන්න දෙවියන් වහන්සේට හලෙලූයා ස්තුති කරන්න දෙවියන් වහන්සේට ලේවල බලයෙන් ජේසුස් ලේවල බලයෙන් ලේවල බලයෙන් ජේසුස් ලේවල බලයෙන් ඔබේ පාපය දුරු කරන්න සාතන්නට පහර දෙන්න ජේසුස් ලේවල බලයෙන් ඔබේ පාපය දුරු කරන්න සාතන්නට පහර දෙන්න ජේසුස් ලේවල බලයෙන් ලේවල බලයෙන් ජේසුස් ලේවල බලයෙන් ලේවල බලයෙන් ජේසුස් ලේවල බලයෙන් ඔබේ පාපය දුරු කරන්න සාතන්නට පහර දෙන්න ජේසුස් ලේවල බලයෙන් ඔබේ පාපය දුරු කරන්න සාතන්නට පහර දෙන්න ජේසුස් ලේවල බලයෙන් පාපෙන් පිරි ජීවිතයක් ඔබට තිබේනම් එන්න එන්න ඔබේ කරදර වැඩි වන්නේ නම් පරාජයට කිසිම දෙයක් එන්න එපා දැන් ජයගමු අපි ලෙවල බලයෙන් පරාජයට කිසිම ඉඩක් එන්න එපා දැන් ජයගමු අපි ලෙවල බලයෙන් පාපෙන් පිරි ජීවිතයක් ඔබට තිබේ නම් එන්න එන්න ඔබේ කරදර වැඩි වන්නේ නම් පළවෙනි රාජාවලියේ 17 පොරොන්දුව සාරෙපත් වැන්දබුට ඔබහන්සේ ඒ දුන්න කිසි හිඟකින් තොරව ජීවත් වෙන්න ජීවිතය දක්වා ඔබහන්සේ දීපු හැම බලයක්ම නිසා ස්තුති කරනවා එපිසපොතේ පළවෙනි පරිච්ඡේදයේ 3 වෙනි වගන්තියේ හැටියට හැම ආත්මික ආශිර්වාදයකින්ම ඔබහන්සේ ආශිර්වාද කර තිබෙනවා දැන් ස්වාමිනී ඔබ වහන්සේගේ පොරොන්දුව මේ සභාව තුල එන ආරොන්ගේ රැවුල දිගේ එන පොරොන්දුව තුල ස්වාමින් වහන්සේ ඇගේ සැපයීම නොනවත්වාම ඇතිවන බව අද මේ ස්ථානයේ යම් කෙනෙක් විශ්වාසයෙන් ඉන්නවද ස්වාමින් වහන්සේ මේ දෙවියන් වහන්සේගේ පොරොන්දුව මගේ ජීවිතය තුලත් මම ජීවත් වෙන තුරු දෙවියන් වහන්සේ මට නොවරදවාම සපයන්ට යනවා කියා ස්වාමින් වහන්සේ ඔවුන්ගේ ඇදහිල්ලට ස්වර්ගීය විපාක දානය කළ මැනව ජේසුස් වහන්සේගේ නාමයෙන් හලෙලූයා සමහර වෙලාවට ඔබ දන්නේ නැතුව ඇති මට ගියසුමානේ එන්න බැරුව ගියේ ගියසුමානේන්ට බැරුව ගියේ සිස්ටර් ඩෝන්ගේ අක්කා නැති වෙච්ච නිසා සිස්ටර් ඩෝන්ගේ අක්කා නැති වෙච්ච නිසා තමයි අපිට යන්න උනේ බ්‍රහස්පතින්දාම මට යන්න උනේ ඒ අවමගුල් දේවල් කරන්ටයි ඒ වගේම එන සිකුරාදා 14 වෙනිදා ඒ ළමා නිවාසයේ ඒ විවෘත කරනවා ඒ හොලන්ඩ් වලින් ඒ කට්ටිය නැවත ඔක්කොම අවිල්ල කරනවා ඒක නිසා කරුණාකරලා අපි වෙනුවෙන් යාඥා කරන්න පාසල වෙනුවෙන් යාඥා කරන්න සභාව වෙනුවෙන් යාඥා කරන්න බයිබල් පන්තිය වෙනුවෙන් යාඥා කරන්න පැය 24 යාඥා කණ්ඩායම් මම ඔබව හමු වෙන්න ඕන ඉක්මනටම යාඥා ශෛල මට ඔබව හමු වෙන්න ඕන ඉක්මනටම
දේශකයන් මට ඔබව හමු වෙන්න ඕන ඉක්මනටම හැම ඇදහිලිවන්තෙක්ම මට ඔබව හමු වෙන්න ඕන ඉක්මනටම මම ඔබ ගැන යාඥා කරමින් පවතිනවා මගේ දෙවියන් වහන්සේ ඔබට ආශිර්වාද කරමින් පවතිනවා ආමෙන් ඔබගේ අත් දෙක ඔසවන්න දෙවියන් වහන්සේට පියාණනි ඔබට අනේක වාරයක් ස්තුති මේ වගේ පවුලක් අපිට දීපු නිසා ස්වාමීන් වහන්සේ ඔබ අපේ ඉඳේරා අපට කිසි හිඟයක් වෙන්නේ නැහැ ඔබහන්සේ කිව්වා අන්තිම දවස දක්වා ඔබහන්සේ අප සමග ඉන්න යනවා කියලා ස්වාමිනී අන්න ඒ පොරොන්දු තුල මේ දරුවන්ට මේ ස්ථානයෙන් ඉවත් වෙලා යන්න ඔබහන්සේ අධික කරුණාව දුන මැනව ශුද්ධාත්මයන් වහන්සේ ඔබහන්සේ කිව්වා ඔබහන්සේ පංගුකාරකම් තබා ගන්න යනවා කියලා ඒ අය සමග යේසුණී අපි ඔබහන්සේගේ ලේ ගැන ගායනා කරේ අපි ඒ ලේ වලින් ආරක්ෂා වෙලා ජීවත් වෙන්න යන නිසා ස්වාමින් වහන්සේ එදා ඒ බැටළුවාගේ ලේ වලින් ඒ තරම් බලය තිබ්බා නම් අද ඒ කිසි කැළලක් නැති किसी फलुद्दक नती ओब वहांसे किसी पापयक नतुव ओब कुरुसेट गीं गैलु लेवलीन अपि आवरने करमीन वहांसे करन महत देनिसा बलवत देनिसा अपि ओबट सुधि करनवा यहोवा जायरे अपट सैपे हुआ मैनव यहोवा राफा अपट सुवकल मैनव जीवमान देवियान वहांस में आयत ओब वहांसे आद एदहिल प्रकाश कला एदहिल निकुत करा ए पानी विडे थुलिंग स्वामीन वहांस ඔබ වහන්සේ ඔවුන්ගේ ජීවිතවලට අවශ්‍ය කරන හැම දෙම ඔබ වහන්සේ දී තිබෙන බව දිව්‍ය බලෙන් දී තිබෙන බව අනුග්‍රහයෙන් දී තිබෙන බව ප්‍රේමයෙන් දී තිබෙන බව ඔබගේ ගුණවත්කමින් ඔබ වහන්සේ උන්ට දී තිබෙන බව හලෙලූයා දේව භක්තියෙන් ජීවත් වෙන්නට ජීවනයේ අධික ලෙස ලබාගෙන ජීවත් වෙන්නට ඔබ කරුණාව දීපු නිසා ස්තුති යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ නිර්මල වූ නාමෙන් ඉල්ලා සිටිමු ආමෙන් දැන් අපගේ පිය වූ දෙවි පියාණන් වහන්සේගේ ප්‍රේමයත් उन्वहांसेगे के जातक पुत्र जेसुस क्रिसुस वहांसेगे अनुग्रहयत शुद्धात्मन वहांसेगे मिहिरी हावलत मगपेन्नीमत नैवत जेसुस वहांसे मध्य बैवनिंगे विद्गेने अनताक्कल अपातरत अपतुलत सदाकालेन सदाकालेटं वेवा आमेन आमेन उबस्यामत